हरी पेपर की रचना कोटसी विभुगत रचना कोटसी पलवीनी प्रश्न अतिक्रम इक अन्नी हरी इतकोट एक दीनावा पलवीनी कोटस पलवीनी कीन कोटस हरी इतकोट एक अभी दीना मिथिल नाइट्रेट अणुवे सेकिल्ली व्यूहे पात देखे किया पहले का तो सैकली व्यू है पहाड़ देख पे किला पिट देना है तो उधर सैकली व्यू है एक देना है भाई जंगी गुल्लो ओके आरोपण या केले का दी लने हर ओके आरोपण या केले का दी लने तो उधर उन्नो हम देना है का खरी इतने है क्या ने अभी मैं हरिनांग मैं के सूत्रे दिन दो नहीं पहले का तो मैं के हरिनांग सूत्रे दिन दो ना अभी दाने ने मैं के समस्त आरोपण या तीन वध नेद केला अभी हरिनांग में दाने ने अभी मिथन सूत्र दील हिंदा समस्तारोपण पहली कथा इतकोट मेके सूत्र मल्यागत सी एच थ्री ओ एन ओ उन्नोतमा दी पहली कथा इतकोट मेके मेथिल नाइट्रेट अणुसदा लिवी है कि साधारण लूइस व्यूहे मेन पलवीन को साधारण लूइस व्यूहे अरे इतकोट साधारण लूइस व्यूहे अंदवा मेन मे साधारण लूइस व्यूहे अंदर पुड़वा गेटलवा हरिण गेटलवा अंदर पुड़वा मेम व्यूहे सदा अंदे कि संप्रयुक्त व्यूह अंदर कील की अभी तरह संप्रयुक्त व्यूह अंदर कील की अभी इतकोट इन मेम मेक मेतन कटेन मेक मेतन कटेन अभी संप्रयुक्त व्यूह के इक संप्रयुक्त व्यूह के मेन मेहमी मेतन प्लस अक्कीन इतकोट मेन मेहम मेतन माइनस अक्कीन मंगे और इतरे अति पूड़वा संप्रयुक्त व्यूह दिखाई अति पूड़वा दिखाई संप्रयुक्त व्यू अंदर की इतकोट मेक इक व्यूह मेक दिक व्यूह संप्रयुक्त व्यूह नीति अक्ति मुखद फाइव अंदर बिध विटमीन इकसर इलेक्ट्रॉनिक बॉड पत्नी इकसर इलेक्ट्रॉनिक बिध विटमीन फाइव अंदर बॉड पत्नी ए नीति अंदना ए नीति अणु अंदर पुड़वा व्यूह दिखाई तीन पहली कथा अरे उन्मा ये व्यूह दिख एंदा इतकोट मेतन दिवनी मेतन तीन इकसर इलेक्ट्रॉनिक तीन एक मेहम मेथिन दायक विनो दायक विनो के मे एक इलेक्ट्रॉन मे नाइट्रोजन देना इतना मिथन इलेक्ट्रॉन इतुक् बंदने कदा करना मे इतना मिथन एत नाइट्रोजन ऋण आरोपण बल मिथन इलेक्ट्रॉन नाइट्रोजन दुनिया नाइट्रोजन इलेक्ट्रॉन वेड विनवा इलेक्ट्रॉन नाइट्रोजन ऋण आरोपण हेबाई मे नाइट्रोजन के मे बंधन हदिराती है मे एक मे नाइट्रोजन की इलेक्ट्रॉन ऑक्सीजन की इलेक्ट्रॉन तो एक मे पत्र कैडेनो कैडेनो कहने नाइट्रोजन की इलेक्ट्रॉन मे ऑक्सीजन टे तो नाइट्रोजन मेथनिंग इलेक्ट्रॉन आवतने मेथनिंग इलेक्ट्रॉन क्या ऐसा नाइट्रोजन किसी में आरोपण इन इन है मुकद इलेक्ट्रॉन आवट एक क्या पहले कथा तो मेथनिंग इलेक्ट्रॉन इनवा मे मेथ मेथन तीब इलेक्ट्रॉन दिखे एक मे नाइट्रोजन दिनवा तो ऑक्सीजन प्लस एक कैन मुकद एक नाइट्रोजन दीला इतर एक अत्यकमा बंदने हदा करने तो ऑक्सीजन के एक इलेक्ट्रॉन एक नाइट्रोजन दुन्न निशा मे ऑक्सीजन प्लस का इन तो मे ऑक्सीजन गत्तो मेतन दी नाइट्रोजन के इलेक्ट्रॉन ऑक्सीजन के इलेक्ट्रॉन एक दिला बंदन हदीला दी मेक मे पे कैडेनवा कैडना कहने मे नाइट्रोजन के इलेक्ट्रॉन मे ऑक्सीजन मे इलेक्ट्रॉन नाइट्रोजन इलेक्ट्रॉन के दिखमा ऑक्सीजन यानवा इतको ऑक्सीजन ऋण आरोपण कैनवा पैदिन इतकोटो व्यूह देख वितर अंदर पुलवा पीटा अपे हाँ ओब स्थायितावेन अडुम व्यूहय नमकर एस योग नमकिरी मठ हेतु पहादर्न केला हेतु पहादर्न इतकोट मे मे व्यूह दिखे स्थायितावेन अडु व्यूहेवेन मेयान ऐ ऑक्सीजन मत धनारोपण तीन एक ऑक्सीजन मत धनारोपण तीन एक अनीतम आरोपण व्याप्ति वेड़ी मे स्थाई लूइस व्यूहे गेके एक परमाणु मतवत आरोपण ने इतकोट हेम मेतन ऑक्सीजन सह मे ऑक्सीजन मत आरोपण तीयन आरोपण तीर्दी स्थायी अड़ी आरोपण नतीवेदी स्थायी वड इन अनिवार्य मे व्यूहे गत्त
ඔක්සිජන් මත මේ ඔක්සිජන් මත ධන ආරෝපණයක් තියෙනවා මේ ඔක්සිජන් මත ඍණ ආරෝපණයක් තියෙනවා ඒ කියන්නේ ආරෝපණ ව්‍යාප්තිය වැඩි ඒ කියන්නේ වැඩි පරමාණු ගණනක් මත ආරෝපණ තියෙනවා ඉඳා ස්ථයිතාව අඩු වෙනවා අනිත් ඒ තමයි ප්‍රබල විදු ඍණ පරමාණුවක් වන ඔක්සිජන් මත ධන ආරෝපණයක් තියෙනවා ඒත් ස්ථයිතාව අඩු වෙනවා ඒ කාරණා ටික ලියුවනම් වැඩි හරි ඒ කියන්නේ ලියන්න තියෙන්නේ ආරෝපණ ව්‍යාප්තිය වැඩි වේ ඒ කියන්නේ මේ වැඩි ඔක්සිජන් පරමාණු දෙකම මත ආරෝපණ තියෙනවානේ ආරෝපණ ව්‍යාප්තිය වැඩි අනිත් එක තමයි प्रबल विद्युरी परमाणुक्सीजन मत धनारोपण पात वगु संपूर्ण कीबन वट इलेक्ट्रोन युगल जामिति इलेक्ट्रोन युगल जामिति लेसी मक्रमेना इलेक्ट्रोन युगल जामिति VSEPR इलेक्ट्रोन युगल संख्या VS EPR इलेक्ट्रॉन युगल संख्या VSEPR इलेक्ट्रॉन युगल संख्या एकसर इलेक्ट्रॉन युगल संख्या एकसर इलेक्ट्रॉन युगल संख्या धन सिग्मा बंधन इलेक्ट्रॉन युगल संख्या एकसर इलेक्ट्रॉन युगल संख्या धन सिग्मा बंधन इलेक्ट्रॉन युगल संख्या VSEPR इलेक्ट्रॉन युगल संख्या VSEPR इलेक्ट्रॉन युगल संख्या अनुतमा अभी इलेक्ट्रोन युगल जामितीय तोरण इलेक्ट्रोन युगल जामितीय प्रधान अवस्था पहाय नदी रेखीय रेखीय टग्गाल वगुअपेगा बुड़वा कथावट मेहम अभी वगुअपेगा बुड़वा गेट लोकमा मेहमेगा मेतमा VSEPR इलेक्ट्रॉन युगल सह मेदमा इलेक्ट्रॉन युगल ज्यामितीय मुहूं करने तपिट किया मुहूं करने तो एसपी मुहूं करने देना एसपी टू मुहूं करने देना एसपी थ्री देना एसपी थ्री डी देना तब एक तीन होगा एसपी थ्री डी टू उन्हें मुहूं करने टीके तमा तीन එතකොට VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව sp මුහුම් කරණය වෙන්න දෙකක් තියෙනවා. කියන්නේ සිග්මා බන්ධන ධන එකසර ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාවනේ VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව කියන්නේ. මෙන්න මෙතනදී නම් VSEPR ඉලෙක්ට්‍රෝන යුගල තුනක් තියෙනවා. මෙතනදී හතරයි, මෙතනදී පහයි, මෙතනදී හයයි. මෙහෙම තිබ්බොත් මුහුම් කරේ ඉලෙක්ට්‍රෝන යුගල ජාමිතිය රේඛීයයි. මෙහෙම තිබ්බොත් sp2 මුහුම් කරණය VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව 3යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන යුගල ජාමිතිය තලීය ත්‍රිකෝණාකාර sp3 මුහුම් කරණය VSEPR ඉලෙක්ට්‍රෝන යුගල ගාන 4යි නම් ඉලෙක්ට්‍රෝන යුගල ජාමිතිය චතුස්තලීය චතුස්තලීය මෙහෙම ලියා ගන්න චතුස්තලීය sp3d මුහුම් කරණය ඉලෙක්ට්‍රෝන යුගල ජාමිතිය අපිට වන්න පුළුවන් VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව 5යි එතකොට 3 ආනති ද්විපිරමිඩාකාර 3 ආනති ද්විපිරමිඩාකාර මුහුම් කරණය sp3d2 VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව 6යි නම් ඉලෙක්ට්‍රෝන යුගල ජාමිතිය අෂ්ටතලීය इलेक्ट्रोन जामती है अस्तताली उन्न दुड़वाबन वोट इलेक्ट्रोन जामती अभी VSEPR सिग्मा बंधन हतरा काबन वट इट दी सिग्मा बंधन हतरा ऐना इलेक्ट्रोन जामती है चतुस्थली मूम करने अणु वट हेडे उन्न इलेक्ट्रोन जामती है फिर चतुस्थली मूम करने अणु वट हेडे दबन वट अभी सलकन परमाणु वट इकसर इलेक्ट्रोन ने हेडे आई इलेक्ट्रोन युगल जामिति सामन अभी चलकन परमाणु वट इकसर इलेक्ट्रोन युगल नेत्ता चलकन परमाणु वट इकसर इलेक्ट्रोन युगल नेत्ता काबन गिन्न है इकसर इलेक्ट्रोन युगल अनेतकोट हेडे आई इलेक्ट्रोन युगल जामिति सामन है उतने इलेक्ट्रोन युगल जामिति अष्ट सॉरी चतुस्थलीय विंडोनी नाइट्रोजन वट मेकनी VSEPR इलेक्ट्रोन युगल संख्या सिग्मा बंधन दिखा तीन मेतने का सिग्मा नित्यक फाइन सिग्मा बंधन दिखाई मेकाई मेकाई एक सर इलेक्ट्रोन युगल संख्या इकाई तो सिग्मा बंधन दिखाई मेकाई क्या तुनाय तुनाई क्या एसपी टू मुहूम करने तुनाई क्या एसपी टू मुहूम करने इलेक्ट्रोन जामती है तलिय त्रिकोण आकार हेडे नो सिग्मा बंधन दिखा सह एक सर इलेक्ट्रोन युगल तीन इतना हेडे कोणिकगुअक्तना ඊවසෙ කාබන් හා නයිට්‍රජන් අතර වූ ඔක්සිජන් වට කාබන් හා නයිට්‍රජන් අතර වූ ඔක්සිජන් කැමියා කාබන් හා නයිට්‍රජන් අතර වූ ඔක්සිජන් වට ගත්තොත් VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව සිග්මා බන්ධන 2යි එකසර ඉලෙක්ට්‍රෝන යුගල 2යි ඔක්කොම 4යි ඒ කියන්නේ sp3 මුහුම් කරන්නේ මෙයාගේ තියෙන්නේ
sp3 මුහුම් කරන්නේ ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය චතුස්තලීයයි හැඩය ඇවිල්ලා අපි දන්නවා සිග්මා බන්ධන දෙකක් සහ එකසර ඉලෙක්ට්‍රෝන යුගල් දෙකක් කියන හැඩය කෝනිකයි හැඩය කෝනිකයි අපිට කියනවා VSEPR මූලධර්මයේ භාවිතා කර පහත අවස්ථා සඳහා අණුවේ හැඩය කියන්නේ අණුක ජ්‍යාමිතිය අපෝහණය කරන්න කියලා. ඊටම වැදගත් එක හරි. එතකොට ඒ අපෝහණය කරද්දී ලියන්න ඕන කාරණා ටික මම කියන්නම්. අපිට කියනවා කොයි පරමාණු වටේ හැඩයද අපෝහණය කරන්න ඕනේ කියන එක වැදගත්. එතකොට අපිට කියන්නේ කාබන් හා නයිට්‍රජන් අතුරු ඔක්සිජන් මතයි. කියන්නේ මෙන්න මෙයා කාබන් හා නයිට්‍රජන් අතුරු ඔක්සිජන් කියන්නේ මෙන්න මෙයා ගැනමයි කියන්නේ. එතකොට කාබන් හා නයිට්‍රජන් අතුරු ඔක්සිජන් වට කියන්නේ මෙන්න මෙයා ගැන කියන්නේ. එතකොට අපිට කියුවේ ඔක්සිජන් වට මෙන්න මේ ටික ලියවෙන්න ඕනේ මුළු ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව මුළු ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව මුළු ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 1 2 3 4යි. ඒ කියන්නේ මුළු ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව සලකද්දි මතක තියාගන්න සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව එකසර ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව ඊළඟට පයි බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව කියන ඔක්කොම සලකනවා අපි හරි. ඒ ටික තමයි තියෙන්නේ. එතකොට ඔක්සිජන් වට මුළු ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 4යි. ඊට පස්සේ අපි ලියනවා ඔක්සිජන් වට සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 2යි 1යි 2යි. ඊළඟට ඔක්සිජන් වට එකසර ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 2යි. එකසර ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 2යි. එහෙනම් හැඩේ හැඩේ කියන එක සෝරි ඊට කලින් ලියන්න ඕනේ ඊට පස්සේ ලියන්න ඕනේ VSEPR ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව. ඒ කියන්නේ ඔක්සිජන් වටේ ඔක්සිජන් වටේ VSEPR ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව කියන්නේ සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව සහ එකසර ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව එකතුව 4යි. ඊට පස්සේ එහෙනම් හැඩය ඇවිල්ලා කෝනිකයි. සිග්මා බන්ධන 2යි එකසර ඉලෙක්ට්‍රෝන යුගල් 2යි කියන්නේ හැඩය කෝනිකයි. හැඩය කෝනිකයි. ඊට පස්සේ නයිට්‍රජන් වටා හැඩය නයිට්‍රජන් වටා හැඩය. එතකොට අපි ඔන්න මේ ටික ලිව්වා. ඒ අවශ්‍ය කාරණා වීඩියෝ එක පෝස්ට් කරලා දාගන්න. හරි. එතකොට මෙතන අපි ලියන්නේ නයිට්‍රජන් වටා. මුළු ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 1යි 2යි. දැන් සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන දැන් බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් කියන්නේ දැන් බන්ධනයක් හැදෙන්නේ ඉලෙක්ට්‍රෝන දෙකකින් එකයි. හරි. බන්ධනයක් හැදෙන්නේ ඉලෙක්ට්‍රෝන දෙකකින්. එතකොට 1යි 2යි 3යි 4යි. ඔක්කොම 4යි. සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 2යි. එකසර ඉලෙක්ට්‍රෝන යුගල් සංඛ්‍යාව 1යි. එතකොට VSEPR ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 3යි 1යි. සෝරි 2යි 1යි 3යි. එතකොට හැඩය ඇවිල්ලා ඒත් කෝනිකයි. සිග්මා බන්ධන 2ක් සහ එකසර ඉලෙක්ට්‍රෝන යුගල් 1ක් කියන්නේ කෝනිකයි. කෝනිකයි. හරි. ඔන්න ඒකේ පළවෙනි ට්‍රක්චර් ප්‍රශ්නේ සාකච්ඡා කරා. එතකොට මේවා දින කාලය යොදාගෙන කරන්න හරි නැත්නම් අපරාදේ දින කාලය යොදාගෙන කරන්න. අනිත් එක තමයි අවශ්‍ය නෝට්ස් දාගන්න නැත්නම් වැඩි කොට දාගන්න ටිකක් අමාරුයි. හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ ඊළඟ ප්‍රශ්නේ. හරි. එතකොට දෙවෙනි ස්ට්‍රක්චර් එකේ ඒ කොටස අපිට මෙන්න මේ වගේ ශ්‍රේණියක් දීලා තියෙනවා නේ. එතකොට ඒ ශ්‍රේණියේ අපි ගන්නවා දැන් එක රේඛා ශ්‍රේණියක්. මේ තියෙන්නේ එක රේඛා ශ්‍රේණියක්. එතකොට මේ L කියන්නේ එක රේඛා ශ්‍රේණියක්. එතකොට එක රේඛා ශ්‍රේණියක් ගත්තොත් සංඛ්‍යාතයේ වැඩි වෙන පැත්තට රේඛා ශ්‍රේණි අතර පරතරය අඩු, ඒ කියන්නේ රේඛා අතර පරතරය අඩු වෙන්න බෑනේ. එක රේඛා ශ්‍රේණියක් ගත්තොත් සංඛ්‍යාතයේ වැඩි වෙන පැත්තට රේඛා අතර පරතරය අඩු වෙන්න ඕනේ. එහෙනම් මේ පැත්තට තමයි සංඛ්‍යාතයේ වැඩි වෙන්නේ. මේ රේඛා අතර පරතරය අඩු වෙන මේ පැත්තනේ. එතකොට දෘශ්‍ය කලාපයට වඩා සංඛ්‍යාතයේ වැඩි පාරජම්බුල කලාපය. මේක පාරජම්බුල කලාපය. මේක ඇවිල්ලා අදෝරක්ත කලාපය. අදෝරක්ත කලාපය. පැහැදිලි කතා. එතකොට ඉහත දක්වන GLM රේඛා ශ්‍රේණි හඳුනා ගන්නවා. අපි දන්නවා පාරජම්බුල කලාපයේ රේඛා ශ්‍රේණියේ G G රේඛා ශ්‍රේණිය G. එතකොට G කියන්නේ ලයිමාන් ශ්‍රේණිය. එතකොට දෘශ්‍ය කලාපයේ රේඛා ශ්‍රේණිය බාමර් ශ්‍රේණිය. පැහැදිලි කතා. එතකොට අදෝරක්ත කලාපයේ රේඛා ශ්‍රේණිය මොකද්ද? M. M කියන්නේ මොකද්ද? M කියන්නේ පාෂන් ශ්‍රේණි. හරි. ලයිමාන් බාමර් පාෂන්. හරි. එතකොට ඒක හරි. ඔන්න ඊළඟ එක අහනවා. එතකොට ඉහත x සහ z විද්‍යුත් චුම්බක වර්ණාවලියේ කුමන විකිරණ කලාපවලට අනුරූප වේද කියලා. කුමන විකිරණ කලාපවලට අනුරූප වේද? x සහ z. x කියන්නේ එතකොට අදෝර පාරජම්බුල කලාපය. z කියන්නේ ඇවිල්ලා අදෝරක්ත කලාපය. පැහැදිලි කතාව. හරි.
यदि एबीसी रेखावलट ओब दन्ना विनत् संकेत वर्ण वेनम एवा सधान करन्नु एबीसी रेखावलट एबीसी रेखावलट अभी दृश्य कलापे दन्न प्रधान वर्ण हतर तम मे तीन रतु पोल नील दाम तर मे पत्र संख्याते वेडी वेनु तर मेकेत मे पत्र संख्याते वेडी वेनवानी तर ए कियन एक अपिट रतु कियला गन्न पुलुवा मे संख्याते वेडी वेनवानी बी कियन एक कोल कियला गन्न पुलुवा सी कियन एक नील कियला गन्न पुलुवा हरि ओन्नोम गन्न पुलुवा ओन्न एतोर मन ए कोटस इवर करा ईलंगट एनोम बी कोटसट राइट अभी देन एक कथा करन गियोत एपिट कियनवा बी कोटसेदी सेल्सियस अंशक 27 एदी වැඩි කිරීම 13 පීඩනයකට තියදී ඒ නම් පරිපූර්ණ වායුව. ඒ කියලා පරිපූර්ණ වායුවක් තියෙනවා මේකේ තියෙන එක වැඩි කිරීම 13 පැස්කල් පීඩනයකට තියදී ඒ නම් පරිපූර්ණ වායුවක් ඝන සෙන්ටිමීටර 500ක් ඝන සෙන්ටිමීටර 500ක් 27 ඇති මේ 27 කියන්නේ 300යි කියලා ඉන්නේ. සෙල්සියස් අංශක 27 කියන්නේ 300යි කියලා ඉන්නේ. මොකද 27ට 273ක් එකතු කරාම තමයි කෙල්වින් උෂ්ණත්වය ලැබෙන්නේ. परिपूर्ण आयोग बी परिपूर्ण आयोग घन सेंटीमीटर दाहक ගණිතයේ දෙකක පරිමාව ඇති රේචනයකට බඳුනකට ඇතුළු කරනවා. එතකොට මේක ඇතුළු කරනවා බඳුනකට මේකේ තියෙන්නේ ඇත්තටම ඝන සෙන්ටි ඝන ඩෙසිමීටර් දෙකයි. හරි. ඝන ඩෙසිමීටර් දෙකයි. හරි. බඳුනකට ඇතුළු කරන ලදී. බඳුන තුල පීඩනය ගණනය කරනවා. එතකොට මේක පීඩනය ගණනය කරන්න කියලා තියෙන අපිට කියනවා අවසන් පද්ධතිය උෂ්ණත්වය 300යි කෙල්වින්මයි කියලා. 300යි කෙල්වින්මයි කියලා. එතකොට ටග් ගා අපිට ගත්ත හැකි මෙහෙම සටපට ගන්න ඕ තර්ක කරලා ගත්තොත් කෙලිම තර්ක කරලා ගත්ත හැකි කොහොමද ගන්න? දැන් මෙතන ඉඳලා මෙතෙන්ට ගියා තර්ක කර මේ හොතර තර්ක කරන්න නේ මෙතන ඉඳලා මෙතෙන්ට ගියා මෙතන ඉඳලා මෙතෙන්ට ගියා පැහැදිලි කතාව. එතකොට දැන් මේ ඒ වායුව විතරක් සැලකුවොත් මෙතන ඉඳලා මෙතෙන්ට ගියා කියලා ඒ වායුවේ උෂ්ණත්වය වෙනස් වෙලත් නැහැ. මෙතන තිබ්බ ඒ වායුව සම්පූර්ණයෙන්ම මෙතනක් තියෙනවා. ඒ කියන්නේ ඒ වායුවේ මවුල ප්‍රමාණය වෙනස් වෙලත් නැහැ නේ. මෙතන තිබ්බ ඒ වායුව සම්පූර්ණයෙන්ම මෙතනක් තියෙනවා. ඒ කියන්නේ නියත උෂ්ණත්වයේ පවතින අචල වායු ස්කන්ධය නියත උෂ්ණත්වයේ පවතින අචල වායු ස්කන්ධය මොකක්ද දාන්න පුළුවන් බොයිල් නියමෙ දැම්මයි නේ හරි එතකොට කොහොමද දාන්න බොයිල් නියමෙ ඒ වායුවට බොයිල් නියමෙ ඒ වායුවට බොයිල් නියමෙ බොයිල් නියමෙ එතකොට p1 v1 සමානයි p2 v2 පැහැදිලි කතාව එතකොට p කියන්නේ එක වැඩි කිරීම 10 3යි පැස්කල් b කියන්නේ ඝන සෙන්ටිමීටර 500යි ඝන මීටර කරලා මම දාමු 10 ඍණ 6 වැඩි කරන්න ඕනේ ඝන මීටර කරන්න කීයද වැඩි කරන්න ඕනේ 10 ඍණ 6 හරි 10 ඍණ 6 වැඩි කරන්න ඕනේ p2 තමයි අපිට හොයා ගන්න ඕනේ pa2 කියලා දාමු දෙවෙනි එක වැඩි කිරීම ඝන ඩෙසිමීටර 2යි පරිමාව එතකොට 2 වැඩි කිරීම 10 ඍණ 3යි ඝන මීටර ඝන ඩෙසිමීටර ඝන මීටර ගන්න 10 ඍණ 3ෙන් තමයි වැඩි කරන්නේ හරි එතකොට ඝන මීටර එතකොට ඝන මීටර කපලා යනවා එතකොට එවිලා 10 3යි 10යි ඍණ 3ක් ඉතුරු. එතකොට 10 ඍණ 6 10 3ට කරනවා 10 ඍණ 3ක් ඉතුරු 10 ඍණ 3 10 ඍණ 3 කපලා යනවා. දෙකෙන් කැපෙනවා. ඇවිල්ලා 250. ඒ කියන්නේ 250යි පැස්කල් කියලා එනවා. ඒක හරි. P A2 නේ 250යි පැස්කල් කියලා කියන්නේ හරි නේද? එතකොට ඝන සෙන්ටිමීටර 500 හරි අන්තිමටම ඝන ඩෙසිමීටර 2කට නතුළු කරන්නේ. ලොකු පරිමාවක් මේ පරිමාව ඝන සෙන්ටි 500 ඉඳලා ඩෙසිමීටර දෙකක් වුණා. පරිමාව හොඳටම වැඩි වුණා. මෙතන මෙතෙන්ට ඇදි පරිමාව වැඩි වෙච්ච උනේ මේ 500යි වැඩි කිරීම 10 ඍණ 6 2 වැඩි කිරීම 10 ඍණ 3 හොඳටම පරිමාව වැඩි වුණා. ඒ පරිමාව වැඩි වුණාම හොඳටම පීඩනේ අඩු වෙලා තියෙන මේ මෙතන තිබ්බ පීඩනේට වඩා මෙතන තිබ්බ පීඩනේ හොඳටම අඩුයි. හරි. ඒ නිසා බී වායුවට තෝගම කර හැකිනේ. බී වායුවට බොයිල් නියමෙ. බොයිල් නියමෙ කොහොමද දාන්න? P1 V1 සමානයි P2 V2 P1 V1 සමානයි P2 V2. ඒතර P1 කියන්නේ 8 වැඩි කිරීම 10 3යි පැස්කල් 1000 වැඩි කිරීම 10 ඍණ 6යි ඝන මීටර. මොකද ඝන සෙන්ටිමීටර 1000ක් තියෙන්නේ ඝන සෙන්ටිමීටර ඝන මීටර ගන්න 10 ඍණ 6න් වැඩි කරන එකයි කරන්නේ. එතකොට PV2 කියලා ගමු. ඝන ඩෙසිමීටර 2යි 10 වැඩි කිරීම 10 ඍණ 3න් වැඩි කරනවා ඝන මීටර කපලා ගියා. 10
මේ 10 3යි මේ 10යි ඔක්කොම 10යි 6යි 10යි අයින 10 හරි 9 කපලා යනවා. එතන 8 කැපෙනවා 4යි කියලා. එතකොට මේ පැත්තරේදී 4 වැඩි කිරීම 10යි 3යි පැස් කරලා PB2 4 වැඩි කිරීම 10යි 3යි පැස් කරලා. මොකද 10 හරි නතර මේ පැත්තරේදී 10යි 3 වෙනවා. එතකොට මේක එකතු කරන්න තියෙන හැල් බැහැල ගතා. එතකොට මේ PA2 කියන එක මට ඕන ලිව්වේ මෙහෙම 2.2යි පහ වැඩි කිරීම 10යි 3යි පැස් කරලා කියලා PA2. එතකොට ඔන්නෝම ලියන්නත් පුළුවන්. එතකොට අපිට ලිව්වේ ඊළඟට ඩෝල්ටන්ගේ ආංශික පීඩන නියමය. ඒකෙන් කියවෙන්නේ මොකද්ද? P total සමානයි PA2 ධන P E2 නෙමෙයි A නේ. PA ධන PB. PA ධන PB. එතකොට N PA කියන්නේ දශම 2.5 වැඩි කිරීම 10 3යි පැස්කල් ධන 4 වැඩි කිරීම 10 3යි පැස්කල්. එතකොට ඔක්කොම වෙනවා 4.25 වැඩි කිරීම 10 3යි පැස්කල් කියලා. මෙන්න එතකොට ඔන්න ඒගොල්ලෝ අපිට කිව්වේ මුළු පීඩනය වන්න කියලා වායු ගානක්. ඔන්න මම මුළු පීඩනේ හෙව්වා අවශ්‍යව දාගන්න ටක් ගාලා. හරි ඔන්න මම මුළු පීඩනේ හෙව්වා. රයිට් අපි යනවා C කොටසේ පළවෙනි එකට. C කොටසේ පළවෙනි එකට මෞලීයතාවය සම්බන්ධ ප්‍රශ්නයක් තියෙන්නේ බලමු. ඝනත්වය මෙවනේ තියෙන්නේ. ඝනත්වය d 1.1 ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් වන ජලීය ග්ලූකෝස් ද්‍රාවණයක. එතකොට මේ ඇවිල්ලා ජලීය ග්ලූකෝස් ද්‍රාවණය මෞලීයතාවය. මෞලීයතාව 1.15 කිලෝග්‍රෑමයට මෞල. මෞලීයතාවය කියන එක අනිවාර්යෙන් දීලා තියෙනවා නේ. ග්ලූකෝස් වල මෞලික ස්කන්ධය අපිට දීලා තියෙනවා. ග්ලූකෝස් කියන්නේ C6යි H12යි O6යි. ඒ මෞලික ස්කන්ධ 180යි මෞලයට ග්‍රෑම් කියලාම ඒගොල්ලෝ දීලා තියෙනවා. අපිට කියනවා මෙම ද්‍රාවණයේ සාන්ද්‍රණය. කියන්නේ මෙතන හොයන්න තියෙන්නේ ග්ලූකෝස් වල සාන්ද්‍රණය තමයි හොයන්න තියෙන්නේ. ඒක ගැප් ඒගොල්ලෝ දෙනවා ඝන ඩෙසිමීටරේට මෞල වලින් තමයි හොයන්න ඕනේ. රයිට්. දැන් සරලව බලන්න මෞලීයතාවය කියන අපි දන්නවා ද්‍රාවණ sorry ද්‍රාවක කිලෝග්‍රෑම් එකක දිය වෙලා තියෙන ද්‍රාවයේ මෞල ප්‍රමාණය. දැන් ජලීය ග්ලූකෝස් ද්‍රාවණයක් කිව්ව ගමන්ම ටක් ගාලා ඔළුවට එන්න ඕනේ. මේ ද්‍රාවණය කියන්නේ අපි ප්‍රධාන කොටස් දෙකයි තියෙන්නේ. ඒ තමයි ජලය සහ ග්ලූකෝස්. කියන්නේ ද්‍රාවකය සහ ද්‍රාවකය. ද්‍රාවණය ප්‍රධාන කොටස් දෙකයි ද්‍රාවකය සහ ද්‍රාවකය. පැහැදිලිද කතා? එතකොට ද්‍රාවකය දැන් ජලීය ග්ලූකෝස් ද්‍රාවණයක් කිව්ව ගමන් එතන ටක් ගාලා තේරෙනවා ද්‍රාවකය ඇවිල්ලා ජලය ද්‍රාව්‍ය ඇවිල්ලා ග්ලූකෝස්. පැහැදිලිද කතා? එතකොට එහෙනම් අපිට කියුවේ කෙලින්ම වාක්‍යයක් විදියට මොකද්ද? ජලය කිලෝග්‍රෑම් එකක එහෙම නැත්නම් ග්‍රෑම් 1000ක් දියවි ඇති ග්ලූකෝස් මෞල් ප්‍රමාණය. ඒකනේ මේ මෞලීයතාවය කියන්නේ. මෞලීයතාවය කියන්නේ ඒක නේද? පැහැදිලි කතා. මෞලීයතාවය කියන්නේ ද්‍රාවක කිලෝග්‍රෑම් එකක දිය වෙලා තියෙන ද්‍රාවයේ මෞල ප්‍රමාණය. ද්‍රාවක කිලෝග්‍රෑම් එකක දිය වෙලා තියෙන ද්‍රාවයේ මෞල ප්‍රමාණය. මේකෙන් එතකොට ජලයේ ග්‍රෑම් 1000ක දිය වී ඇති ග්ලූකෝස් මෞල ප්‍රමාණය 1.15යි මෞල. 1.15යි මෞල. එහෙනම් අපි ටග් ගාලා ගත්ත හැටි ජලය ග්‍රෑම් 1000ක දිය වී ඇති ග්ලූකෝස් ස්පන්දය කොහොමද ගන්නෙ? N සමානයි m වැඩිවීම m n වැඩි කිරීම m සමානයි m. එහෙනම් 1.15යි මෞල වැඩි කරනවා 180යි මෞලයට. දැන් මෞලයට මෞල කපලා ගියා. මේක සුළු කරලා දැන් ගන්න ඕනේ ටක් ගාලා. ඒතර මේක සුළු කරපුවාම 207යි ග්‍රෑම් කියලා උත්තරේ. පැහැදිලි කතා. ඒතර මේක සුළු කරලා දාන්න. මේ හදන හැටි අනිවාර්යෙන් තමන් ගෙදරදී උත්සාහ කරලා තමයි මේ සාකච්ඡාවට එකතු වෙන්න ඕනේ. හරි. මොකද නැත්තම් මේ කිසිම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. සාකච්ඡාවට එකතු වෙනවා නම් තමන් ගෙදරදී මේ පිළිබඳව වැඩ කරලා මේ පේපර් එක කරලා දාන පේපර් කරලා ඊට පස්සේ තමයි සාකච්ඡාවට වැඩ මේ එකතු වෙන්න ඕනේ. හරි. අපි දන්නවා මේ දැන් ද්‍රාවණ ස්කන්ධය. ද්‍රාවණ ස්කන්ධය මේ ගණන් ඕනතරම් හදුවා. ද්‍රාවණ ස්කන්ධය සමාන වෙන්නේ ද්‍රාවක ස්කන්ධය ධන ද්‍රාව්‍ය ස්කන්ධයට. ද්‍රාවක ස්කන්ධය සමාන වෙන්නේ ද්‍රාවණ ස්කන්ධය සමාන වෙන්නේ ද්‍රාවක ස්කන්ධයට ද්‍රාව්‍ය ස්කන්ධයට. දැන් බලමු ද්‍රාවණ ස්කන්ධය කීයද අපිට එන්නේ කියලා. හරි. ද්‍රාවණ ස්කන්ධය කියලා අපිට එන්නේ කියලා මම මේ පැත්තේ ලියන්න.
ද්‍රාවණය ද්‍රාවකයේ ස්කන්ධය ග්‍රෑම් 1000යි ජලයේ ග්‍රෑම් 1000කනේ දිය වෙලා තියෙන ග්ලූකෝස් ස්කන්ධය 207යි මෙන්න මුළු ද්‍රාවණයේ ස්කන්ධය ඒතකොට 1207යි ග්‍රෑම් මෙන්න මුළු ද්‍රාවණයේම ස්කන්ධය ඇවිල්ලා 1207යි ග්‍රෑම් පැහැදිලි කතාව එතකොට මේ ද්‍රාවණයේ ඝනත්වය අපිට දීලා තියෙනවා ඉතින් අපිට ද්‍රාවණයටම දාන්න පුළුවන් ද්‍රාවණයටම දාන්න පුළුවන් d සමානයි m බෙදීම v d සමානයි m බෙදීම මෙතන dv සමානයි m නේ dv සමානයි m එතන d කියන්නේ ඝනත් 1.1 ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් පරිමාව ඇවිල්ලා පරිමාව තමයි අපිට හොයාගන්න ඕනේ sorry m නෙමෙයි අපිට හොයාගන්න ඕනේ පරිමාව හොයාගන්න ඕනේ ඒ කියන්නේ v මට ද්‍රාවණයේ පරිමාව හොයාගන්න ඕනේ මොකද මට මෞලීයතාවය එහෙම නැත්නම් සාන්ද්‍රණය නෙවන්න තියෙන්නේ සාන්ද්‍රණය හොයන්න මෞලිකයි මෞලිකතාවනේ මෞලිකතාවේ සාන්ද්‍රණ කියන්නේ මෞලිකතාවය දැන් මෙතන අපිට වන්න කියලා තියෙන මෞලිකතාවේ එහෙම නැත්නම් සාන්ද්‍රණය සාන්ද්‍රණ කියන්නේ මෞලිකතාව මෞලීයතාවේ සහ මෞලිකතාවය කියන්නේ දෙකක් මෞලීයතාවය කියන්නේ ද්‍රාවක කිලෝග්‍රෑම් එකක දිය වෙලා තියෙන ද්‍රාවයේ මෝල් ප්‍රමාණය මෞලිකතාවේ එහෙම නැත්නම් සාන්ද්‍රණය කියන්නේ ද්‍රාවණ ඝන ඩෙසිමීටර එකක දිය වෙලා තියෙන ද්‍රාව්‍ය මෝල් ප්‍රමාණය එතකොට දැන් මම මෙතන ද්‍රාවණ පරිමාව මේ මේ මෙන්න මේ කියන ග්ලූකෝස් ස්කන්ධය දිය වෙලා තියෙන ද්‍රාවණ පරිමාව හොයන්න යන්නේ. එතකොට v සමානයි m. ද්‍රාවණ ස්කන්ධයාවේ ග්‍රෑම් ද්‍රාවණයේ ඝනත්වය මේ තියෙන 1.1 ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් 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 කපලා යනවා. එතකොට 1207 බෙදීම 1.1 ඝන සෙන්ටිමීටර. එතකොට මේක සුළු කරලා දාමු අපි. මෙන්න 1097.27 ඝන සෙන්ටිමීටර කියලා අපිට උත්තර එනවා මේ මෙන්න මේ කියන ග්ලූකෝස් ස්කන්ධය කියන්නේ 207 ග්‍රෑම්. එහෙම නැත්නම් මෙන්න මේ කියන ග්ලූකෝස් මෝල් ප්‍රමාණය දිය වෙලා තියෙන ද්‍රාවණ පරිමාව තමයි ඔය ආවේ. මෙතෙන්ට යනකම් අවශ්‍ය වදා ගන්න මම දැන් මකන්න යන්නේ. හරි. දැන් ටක් ගාලා ග්ලූකෝස් වල සාන්ද්‍රණය හොයාගන්න පුළුවන්. C6යි S12යි O6යි. එතකොට මේකට n සමානයි CV දාන එකයි කරන්නේ. එතකොට 1.15යි මෝල් C තමයි හොයන්න ඕනේ. ඝන සෙන්ටිමීටර 1097.27 ඝන සෙන්ටිමීටර ඩෙසිමීටර ගන්න 1000 වෙදෙනවා. එතකොට මේක මේ පැත්තට වැඩි වෙනවා 1.15 වැඩි කිරීම 1000 වැඩිවීම 1097.27. එතකොට ඝන ඩෙසිමීටරේට අවුල ඔන්න මේක සුළු කරලා දාගන්න තියෙන ඉතරයි. රයිට් අපි යනවා ඒකේ C කොටසේ දෙවැනි කොටසට. ඒ කියනවා C කොටසේ දෙවැනි කොටස අපිට කියනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය ඝන සෙන්ටිමීටර 5ක් උදාසීන කිරීමට. මේක ඇවිල්ලා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය ඝන සෙන්ටිමීටර 5ක් තම උදාසීන කරන්න ඕනේ. ඒකට HCl ද්‍රාවණයකින් බිංදු 10ක් වැයුව අතර HCl වලින් බිංදු 10ක් බිංදු 10ක් වැය වෙන අතර MHCl ද්‍රාවණය, කියන්නේ මේ කිව්ව HCl ද්‍රාවණයෙන් ඝන සෙන්ටිමීටර 5ක් උදාසීන කිරීමට අපිට කියනවා ඒගොල්ලෝ හදා ගන්නවා ද්‍රාවණයක් මෙන්න මේ වගේ සෝඩියම් කාබනේට් ඩොට් 10ක් H2O ග්‍රෑම් 2.86ක් ඔන්න ඕක හදා ගන්න කියලා කිව්වා. ඕක 2.68 කියලා තිබ්බේ. 2.86 කියලා හදා ගන්න කියලා තිබ්බා. සුළු කිරීම ලේසි වෙන්නේ නැහැ හදා ගන්න කියලා තිබ්බේ. ග්‍රෑම් මෙන්න මෙච්චරක් ජලය ඝන සෙන්ටිමීටර 200ක දිය කරනවා ද්‍රාවණයක් ද්‍රාවණය කිරීමෙන්. එතකොට මේ ඝන සෙන්ටිමීටර 200ක දිය කරපුවම මෙතන ඇත්තටම මේ ජලය කියන කෑල්ල ගැලවිලා ගිහිල්ලා මෙතන ඝන සෙන්ටිමීටර 200 තුල ඉතුරු වෙන්නේ සෝඩියම් කාබනේට් කියන එක. එන්න. එතකොට ද්‍රවණය කිරීමෙන් සාදලා ද්‍රාවණයේ මෙන්න ද්‍රාවණය ඔන්න ඔය කියන සෝඩියම් කාබනේට් ද්‍රාවණයෙන් අර කියන HCl වල ඝන සෙන්ටිමීටර 5ක් උදාසීන කරන්න වැය වෙනවලු බිංදු 40ක් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයේ සාන්ද්‍රණය. මෙන්න මේ කියන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයේ සාන්ද්‍රණය තමයි අපෙන් අහන්නේ. කොහොමද බිංදු 1ක පරිමාව අපිට පැත්තෙන් දෙනවා. බිංදු 1ක් කියන්නේ බිංදු 1ක් සමානයි බිංදු 1.05 ඝන සෙන්ටිමීටර කියලා. මේක අපිට දෙන දත්තයක්.
ඒක අපිට දෙන தත්යක්. දැන් ආයෙ ගාන කියවොත් මං සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයක ඝන සෙන්ටිමීටර් 5ක් උදාසීන කිරීමට, ඒ කියන්නේ හරියටම ප්‍රතික්‍රියා කරන්න HCl ද්‍රාවණයකින් බිංදු 10ක් වැය වෙනවලු. එම HCl ද්‍රාවණේ ඝන සෙන්ටිමීටර් 5ක් උදාසීන කරන්න ඒගොල්ලෝ හදා ගන්නවා ද්‍රාවණයක් මෙන්න මේ වගේ සෝඩියම් කාබනේට් ඩොට් 10ක් H2O 2.86 ග්‍රෑම් ජලයේ ඝන සෙන්ටිමීටර් 200ක දිය කරලා හදා ගන්නවා මෙන්න මේ වගේ ද්‍රාවණයක්. ඒක අපි කියවා ජලයේ මේක දිය කරපු ගමන් මේ ජලය කියන ගැන 10 H2O කියන ගැන ජලයට යනවා. එතකොට ඉතුරු වෙන්නේ මෙයා විතරයි. එතකොට දැන් මේ දැන් කාට හරි දෙන්න පුළුවන් මේ ජලයේ දිය වුණාම මේ ඝන සෙන්ටිමීටර් 200ම කොහොමද මෙතන තියෙන්නේ? තව වැඩි වෙන්න බෑනේ පරිමාව. ඔව් හරි. වැඩි වෙන්න ඕනේ. හැබැයි මේ වැඩි වීම අපි නොසලකා හරිනවා. පැහැදිලි කතාව. ඒක ඉතාම සුළු වැඩි වීමක්. ඒක නිසා අපි ඒ වැඩි වෙච්ච පරිමාව නොසලකා හරිනවා. දැන් බලමු. රයිට්. එතකොට දැන් අපි ඉස්සෙල්ලාම දාලා ගන්න ඕනේ මෙන්න මේ සෝඩියම් කාබනේට් ගැන. මම මෙතන ඉඳන් වැඩි කරගෙන යන්නේ. එතකොට ඉස්සෙල්ලාම මම හොයා ගන්නවා සෝඩියම් කාබනේට් ඩොට් 10 H2O මවුල ප්‍රමාණය. අපි දාන්නේ m = m. අපි දාන්නේ m = m. දැන් අපිට ඒක දාන්න නම් මෙයාගේ මෞලික ස්කන්ධය දැනගන්න වෙනවා. මෞලික ස්කන්ධය දැනගන්න නම් අපි දන්නවා සෝඩියම් 23යි. ඒව අනිවාර්යෙන් දෙන්න ඕන. උතර දීලා නැති එක දෝෂයක්. කාබන් 12යි, ඔක්සිජන් 16යි, හයිඩ්‍රජන් 1යි. ඕක කරපුවාම මේ මෞලික ස්කන්ධය 286ක් කියලා මේ ටික එකතු කරපුවාම. එතකොට 2.86 ග්‍රෑම් බෙදනවා 286යි මෞලයට ග්‍රෑම් වලින්. එතකොට ග්‍රෑම් ගෑම් කපලා ගියාම 0.01යි මෞල කියලා එයාගේ මෞල සංඛ්‍යාව. අන්නේ එතකොට සෝඩියම් කාබනේට් මවුල කියන්නේ තෝය අපේ රසායනික ගන්නේ ඉගෙන ගන්න තියනවනේ ටග් ගාලා කරගත්තයි සෝඩියම් කාබනේට් මවුල ප්‍රමාණයත් මේ මවුල ගන්නටම සමානයි 0.01යි මවුල. මොකද මේ මුළු සංයෝගයේ මවුල එකක මෙයත් මවුල එකයි ඉන්නේ. ජලය නම් මවුල 10ක් ඉන්නවා. මුළු සංයෝගයේ මවුල එකයි නම් ජලයේ මවුල 10ක් ඉන්නවා. හැබැයි මෙයා නම් මවුල එකයි ඉන්නේ. ඒ කියන්නේ මුළු සංයෝගයේ මවුල එකක් නම් මෙයත් මවුල එකයි. සෝඩියම් කාබනේට් මවුල එකයි. එහෙනම් මුළු සංයෝගයේ මවුල ගන්නට සෝඩියම් කාබනේට් මවුල ගන්න සමානයි. එහෙමයි මේක ගත්තේ. හරි වැදගත් කතාව. ත්‍රෝග දෙන ඝන සෙන්ටිමීටර් 200ක. එතකොට දැන් ටක් ගාලා බලන්න සෝඩියම් කාබනේට් වල සාන්ද්‍රණය හොයාගන්න. සෝඩියම් කාබනේට් වල සාන්ද්‍රණය ඉස්සෙල්ලාම හොයාගන්න. ඒ තමයි n = cv දාන්න 0.01යි තමයි ආගේ මවුල සංඛ්‍යාව c. එයා ඉන්නේ ඇවිල්ලා ඝන සෙන්ටිමීටර් 200ක ඩෙසිමීටර් ගන්න 1000ෙන් බෙදනවා. එතකොට මේක ලැබෙනවා 5යි කියලා. මේ පැත්තට වෙලිනවා 0.05යි. ගණ ඩෙසිමීටරේට මවුල 0.05 ගණ ඩෙසිමීටරේට මවුල කියලා එයාගේ සාන්ද්‍රණය එනවා. රයිට්. ඔන්න මම සෝඩියම් කාබනේට් වල සාන්ද්‍රණය හොයාගත්තා. ඒකට ඒ දත්ත නිල් එකෙන් දාන්න. එතකොට මෙන්න සෝඩියම් කාබනේට් වල සාන්ද්‍රය 0.05 ගණ ඩෙසිමීටරේට මවුල කියලා හොයාගත්තා. දැන් ඒක වැඩක් නෑ. මම දැන් මේ ටික මගනවා. මොකද ඒක වැඩක් නෑ. ඊළඟට මෙතෙන්ට යනවා. මෙන්න මේ වැඩේ. දැන් මෙතනින් ගන්න ඕන දත්ත ටික මම ඉවරයි. එතකොට ඒකත් මගනවා මම. මේකත් මෙතනින් හොයාගත්ත සෝඩියම් කාබනේට් වල සාන්ද්‍රණය. එතකොට ඒ දත්තත් ඉවරයි. දැන් මම මෙතෙන්ට යනවා. එතකොට මේ ඔක්කොම මම මගනවා. රයිට්. එතකොට මෙන්න මෙන්න මෙතෙන්ට ගියාම අපිට හොයාගත්තයි සෝඩියම් කාබනේට් බිංදු 40ක් වෙලා තියෙනවානේ. එහෙනම් මට හොයාගත්ත හැකි වැය වූ සෝඩියම් කාබනේට් පරිමාව කොහොමද හොයාගන්නේ? අපි දන්නවා බිංදු 1ක පරිමාව 0.05. එහෙනම් 40ක පරිමාව ගන්න 40.05 න් වැඩි කරනවා. එතකොට ඒ සුළු කරපුවාම 0.65 කියන්නේ 2. එතකොට 2යි ඝන සෙන්ටිමීටර කියලා උත්තරේ 2යි ඝන සෙන්ටිමීටර කියලා උත්තරේ. ඔන්න වැය වූ සෝඩියම් කාබනේට් පරිමාව. එහෙනම් වැය වූ සෝඩියම් කාබනේට් මවුල ප්‍රමාණය අපි දාන්නේ n = cv. ඝන ඩෙසිමීටර වල 0.05 ඝන ඩෙසිමීටරයට මවුල ඝන සෙන්ටිමීටර 2යි ඩෙසිමීටර ගන්න 1000ෙන් බෙදනවා. එතකොට 0.1 වැඩි කිරීම 10^-3යි මවුල කියලා උත්තරේ. 1000 උඩට යනවා. එතකොට 10^-3ක් වෙනවා. 10^-3යි මවුල කියලා උත්තරේ. එයි. එතකොට දැන් අපිට ලියා ගන්න වෙනවා මේ සෝඩියම් කාබනේට් හා HCl අතර ප්‍රතික්‍රියාව. සෝඩියම් කාබනේට් හා HCl අතර ප්‍රතික්‍රියාව පියවර දෙකක්. ඇත්තටම මේ සමස්ත පියවර තමයි මෙතන දිලියන්නේ. ඒවා අර කාබනේට් අනුමාපන යටතේ කියනවා. කාබන් ඩයොක්සයිඩ් දන H2O හරියටම දර්ශකයේ මොකද්ද කියලා කියලා නැත්නම් මේ සමස්ත ප්‍රතික්‍රියාවම වෙනවා කියලා තමයි සලකන්නේ. ඔන්නෝම ඉතින් අපි දන්නවා සෝඩියම් කාබනේට් මවුල වගේ දෙගුණයක් HCl තියෙන්න ඕනේ. සෝඩියමේ එකට දෙකයි. එකක් නම් දෙකයිනේ පැහැදිලි කතාව. ත්‍රිගත්නන්දිකයි. එතකොට සෝඩියම් කාබනේට් මවුල යම් ප්‍රමාණයක්ද තියෙන්නේ. ඒ වගේ දෙගුණයක් HCl මවුල තියෙන්න ඕනේ. එහෙනම් තිබූ HCl මවුල සංඛ්‍යාව මට ගත්ත හැකි
බින්දශම 1 වැඩි කිරීම 10 වෙන 3 1 වැඩි කරනවා 2. එතකොට බින්දශම 2 වැඩි කිරීම 10 වෙන 3 මවුල. බින්දශම 2 වැඩි කිරීම 10 ඍණ 3 මවුල. එහෙනම් HCl වල සාන්ද්‍රය හොයා ගන්නවා දැන් මම. ඒකට කරන්නේ මම n සමානයි CV දාන්නේ. දැන් බලන්න ගාන ගොඩක් දිගයි. ඔතන නම් ඉඳ මදි ඇත්තටම. ඇත්තම කිව්වොත් ඔතන දීලා තියෙන ඉඳ ප්‍රමාණය මදි. විභාගෙදි මේ ප්‍රශ්නේ දුන්නොත් ඇත්තටම ඊට වඩා ලොකු ඉඳ ප්‍රමාණයක් දෙනවා. සාමාන්‍ය පිටු භාගයකවත් ඉඳ ප්‍රමාණයක් දෙයි. ඕක කරන්න. ඉතින් අපි ඒ දැන් පිළිතුරු කියද්දී අපි කිව්වා අවශ්‍ය නම් වෙන කොලක් භාවිතා කරලා කරන්න කියලා. ඉතින් ඒක හින්දා ගැටලුවක් වෙන්නේ නැහැ උතන. හරි. එතකොට 0.2 වැඩි කිරීම 10 ඍණ 3 මවුල C ඝන සෙන්ටිමීටර ඇවිල්ලා 5යි. ඩෙසිමීටර ගන්න 10ෙන් බෙදනවා. එතකොට මේ 10 ඍණ 3ට 1000 කපල යනවා. .04යි ඝන ඩෙසිමීටරේට මවුල කියලා එනවා. ඒ තමයි මෙන්න HCl වල සාන්ද්‍රය. මෙතන HCl වල සාන්ද්‍රය මම හොයාගත්තා 0.04යි ඝන ඩෙසිමීටරේට මවුල. ඕන නම් මෙතනින් ගන්න ඕන දත්ත ටික මම හොයාගත්තා. එතනින් මට හොයාගන්න ඕන උනේ HCl වල සාන්ද්‍රණය. හරි. ඕන නම් මම හොයාගත්තා. ඒතකොට මේ ටිකත් මම කරනවා. ඊට පස්සේ ඕන මම මෙතෙන්ට යනවා. මෙතෙන්ට ගියාට පස්සේ මං ගන්නම් වැයව HCl පරිමාව HCl 0.1 ක පරිමාව 0.05 ඝන සෙන්ටිමීටර. දැන් 0.10ක් වැය වෙලා තියෙනවා. ඒතකොට 0.5 ඝන සෙන්ටිමීටර. 0.5 ඝන සෙන්ටිමීටර. ඒතකොට HCl සහ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අතර ප්‍රතික්‍රියාව ගත්තොත් සෝඩියම් ක්ලෝරයිඩ් ධන H2O. එතකොට තග්ගාලා ගත්ත හැකි වැය වූ HCl මවුල ප්‍රමාණයෙන් සමානයි CV දාලා ඒ තමයි 0.04 ඝන ඩෙසිමීටරේට මවුල ඝන සෙන්ටිමීටර 0.5 ඩෙසිමීටර ගන්න 1000 බෙදනවා. ඩෙසිමීටර කරන්න 1000 බෙදනවා. එතකොට එන්නේ 0.02.5. මේකෙන් වෙන්නාම 0.02 වැඩි කිරීම 10 ඍණ 3යි මවුල 1000 උඩට යද්දි 10 ඍණ 3 වෙනවා. ඒතර බලන්න සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ගන්න HCl මවුල ගන්න සමානයි. එහෙනම් මට ලියුවේ තිබූ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ගන්න ඔය මවුල ගන්නටම සමානයි 10 ඍණ 3යි මවුල. එහෙනම් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල සාන්ද්‍රය වන්න ඕනේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්ට දානවා අයින් සමානයි C වීටක් ගාලා. එතකොට 0.02 වැඩි කිරීම 10 ඍණ 3 මවුල සමානයි වට සී වන්න ඕනේ ඝන සෙන්ටිමීටර 5යි ඩෙසිමීටර කරන්න 1000 බෙදනවා 1000ට 10 එකතු කපලා යනවා. එතකොට 0.04යි ඝන ඩෙසිමීටරේට මවුල කියලා උත්තරේ එනවා. ඔන්න මම උත්තරේ හොයාගත්තා. රයිට්. තුන්වෙනි ස්ට්‍රක්චර්ඩ් එකේ ඒ කොටස ඒකට අපි දෙනවා පහත දැක්වෙන අණු වල මධ්‍ය පරමාණු හඳුනාගෙන පරමාණු වලට ඉලෙක්ට්‍රෝන යුගල සැකැස්ම ලියා දක්වන්න කියනවා. අපි දෙනවා තුන්වෙනි එක මේ තුන්වෙනි එකේ ඒ කොටස ඒ පළවෙනි එක ඒක දෙනවා ඉසිට් කියලා එකක් මෙන්න මෙහෙම මෙහෙම එකක් තමයි අපිට දෙන්නේ ඇත්තටම බැලූ බැල්මටම පේනවා ටග් ගාලා හඳුන ගන්න පුළුවන් මේවා ඕන තරම් බන්ධන පාඩම කරද්දී අදිනවා ඒකින්ද බැලූ බැල්මටම මේක අඳුර ගන්න පුළුවන් මොකද්ද කියලා මේ ඇවිල්ලා XCFO XCFO මේ තියෙන්නේ මෙහෙමනේ අදින්න XCFO මේ ඇවිල්ලා XCFO තියෙනවා මම වැඩිදුර විස්තර කියන්න යන්නේ නැහැ බන්ධන වලදී ඔක්කොම කියනවනේ ඉතින් බන්ධන පාඩම බලන්න හරි XCFO තමයි ඔය තියෙන්නේ. එතකොට මධ්‍ය පරමාණු සෙනොන්. ඉසෙට් කියන්නේ සෙනොන් හැඩය ඇවිල්ලා තලීය සමචතුරස්‍ර ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය ඇවිල්ලා VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව VSEPR ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව කියන්නේ සිග්මා බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාව සහ එකසර ඉලෙක්ට්‍රෝන යුගල සංඛ්‍යාවේ එකතුව. එතකොට 1 2 3 4 5 6 6 කියන්නේ අෂ්ටතලීයයි ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. මම අර කලින් ප්‍රශ්නේදී ඒකට අදාළ වගුවකුත් කියලා දුන්නා පළවෙනි ස්ට්‍රක්චර් එකේදී. එතකොට ඒ කියන එකක් තියෙනවා මෙන්න මේ වගේ
තියෙනවා මෙන්න මේ වගේ එතකොට මේක කෙලින්ම අපි සරලව කියවුවේ හැටි දැක්ක ගමන් මොකද්ද PCL5 හරි එතකොට PCL5 මේ තියෙන්නේ සරලව කියවුවේ හැටි දැක්ක ගමන් මේ PCL5 තියෙන්නේ මේවා තියෙන්නේ හරි එතකොට මේකේ හැඩය ඇවිල්ලා දන්නවා ත්‍රි ආනති ද්විපිරමිඩාකාර ඒ කියන්නේ පොස්ෆරස් ඉලෙක්ට්‍රෝන ජ්‍යාමිතියත් එක සැරේ ඉලෙක්ට්‍රෝන ගල් නැහැනේ පොස්ෆරස් වටේනේ එක සැරේ ඉලෙක්ට්‍රෝන ගල් නැති නිසා පොස්ෆරස් වටේ ඉලෙක්ට්‍රෝන ගල ජ්‍යාමිතිය අර හැඩයට සමානයි රයිට් අපි M කියන එක්කෙනාගේ හැඩය බලමු M කියන එක්කෙනාගේ හැඩය බලමු වැලූ බල්මටම අපි දන්නේ නැති එකක් වගේ තමයි අපේ ඉන්නේ බලමු එතකොට මේ ඒගොල්ලෝ ඇඳලා තියෙන්නේ අපි අන්දන්ද හරි මේක නිකන් ඇඳලා තියෙන්නේ අන්දන්ද එතකොට මේක මේ විදියට ඇඳගන්න නම් කවදාවත් කරන්න බෑ එතකොට මේක අපි හරියට ඇඳගන්න වෙනවා මේක කොයි වගේද තියෙන්නේ ඒකින් හරියට ඇඳගන්න වෙනවා හරියට ඇඳගන්නේ කොහොමද අපිට ඇඳගත්ත හැටි මෙන්න මෙහෙම ඕක හරියට ඕක ඇවිල්ලා මෙන්න මෙහෙම ඕක තියෙන්නේ කියන්නේ T හැඩති ඕක ඈ ඕක ඇවිල්ලා T හැඩති කේස් එකක් එතකොට කවුද මේ T හැඩති වලට තියෙන්නේ කවුද මේ දැන් බලන්න මේකේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන M ගේ මේ එක සැර ඉලෙක්ට්‍රෝන යුගල් දෙකයි ඒ කියන්නේ 1යි 2යි 3යි 4යි බන්ධන හදන්න M ගේ ඉලෙක්ට්‍රෝන එක ගානේ වැය වෙලා තියෙනවනේ 1යි 2යි 3යි එතකොට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි M කියන්නේ 7 වෙනි කාණ්ඩේ එහෙම නැත්නම් 17 වෙනි කාණ්ඩේට අයිති කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් එහෙනම් ඔය කියන්නේ ICL3 මේ කියන්නේ ICL3 ගැන. එතකොට මේ අයඩින් තමයි M කියන්නේ. M ගේ වටේ හැඩය එතකොට T හැඩති ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය 3R ඇති ද්විපිරමිඩාකාර මොකද VSEPR ඉලෙක්ට්‍රෝන වල සංඛ්‍යාව 1යි 2යි 3යි 4යි 5යි. VSEPR ඉලෙක්ට්‍රෝන වල සංඛ්‍යාව 5යි නම් ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය 3R ඇති ද්විපිරමිඩාකාර. ඔන්න මේ ටික අවශ්‍යව දාගන්න ඕන මම මකනවා මගල යනවා මම B කොටසට අන වායු සම්බන්ධතාව ගණක් තියෙන්නේ. රයිට් අපිට කියනවා පරිපූර්ණ වායු සමීකරණය PV = V කොටසේ පළවෙනි එක PV = nRT සහ PV = 3n1 mn C බා වර්ගය වෙන්න ඕනේ. C බා වර්ගය C ඍණ දෙක නෙමෙයි C බා වර්ගය. එනේ C බා උඩ වර්ගය මේ. මෙන්න මෙහෙම තමයි එන්නේ හරි සීමා වර්ගය ඔබ තමයි එන්නේ ඔබ යොදාගෙන වායු අණු වල වර්ග මධ්‍යන ප්‍රවේගය සීමා වර්ගයේ 3RT බෙදීමෙන් බව පෙන්වන්න විතර අපිට පෙන්වන්න ඕනේ සීමා වර්ගයේ සමානයි 3RT බෙදීම m කියලා තමයි අපි පෙන්වන්න ඕනේ දැන් අපි බලමු කොහොමද වැඩේ යන්නේ එතකොට මෙහෙම කරේ මේ PV වෙනුවට nRT කියනවා මෙතන පස්සන්න පුළුවන් ඒතකොට nRT සමානයි 3n1 mn සීමා වර්ගය nRT සමානයි 3n1 mn c බා වර්ගය අපිට පුළුවන් මේ මේ ඇවිල්ලා එක අණුවක ස්කන්ධයනේ මේ සිම්පල් m කියලා කියන්නේ මේ කියන්නේ අණු ගණනනේ ඒ කැපිටල් m කියලා කියන්නේ අණු ගණන. ඒතකොට මේ දෙකේ අපිට ලියුවේ ඇති මෙන්න මේක m ড্যাশ කියලා ලියු. ඒ කියන්නේ මුළු වායුවේ මුළු ස්කන්ධය m ড্যাশ කියලා ලියු. වායුවේ මුළු ස්කන්ධය. ඒතකොට මේ m සහ n කියලා කිව්වේ මේ සිම්පල් m කියලා කිව්වේ වායු අණුවක ස්කන්ධය. කැපිටල් m කියලා කියන්නේ වායු අණු ගණන. වායු අණුක ස්කන්ධේ වායු අණු ගණනින් වැඩි කරපුවම වෙනවා මුළු වායුවේ ස්කන්ධේ. දැන් එක තමයි. එතකොට මේ nRT කියන එකට අපි ලිව්වේ m සමානයි m බෙදීම m. මේ ඇවිල්ලා වායුවේ මෞල ගණනේ වායුවේ මෞල ගණන කියන්නේ වායුවේ ස්කන්ධේ බෙදීම වායුවේ මෞලික ස්කන්ධය. එතකොට ඒක ගණනලා මෙතෙන් දැස් කරොත් m ড্যাশ බෙදීම m RT සමානයි 3n1 m ড্যাশ c බා වර්ගය. m ড্যাশ ට m ড্যাশ කපලා යනවා. මේ 3 මේ පැත්තට වැඩි වෙනවා. එතකොට 3i RT බෙදීම m සමානයි c බා වර්ගය වන්න මම විස්පන්න කරා රයිට් අපිට කියනවා සය 27 දී කාබන් ඩයොක්සයිඩ් අණුවක වර්ග මධ්‍යන ප්‍රවේගය වෙනත් උෂ්ණත්වයකදී ඔක්සිජන් වල වර්ග මධ්‍යන ප්‍රවේගය සමානයි අපි දන්නවා දැන් c බා වර්ගය මේ ඇවිල්ලා b වල දෙවෙනි කොටස අපි දන්නවා දැන් c බා වර්ගය කියන්නේ 3i rt බෙදීම m පැහැදිලි කතාව එතකොට c බා වර්ගයේ co2 කියන්නේ එතකොට මේ මේ ඇවිල්ලා t කියන්නේ নিরপেক্ষ උෂ්ණත්වය. එතකොට 3i r වැඩි කිරීම 300යි. කෙල්වින් නේ. කෙල්වින් වලින් ආස කරන්න. කාබන් ඩයොක්සයිඩ් වල මෝල් ස්කන්ධය 44යි. කෙල්වින් වලින් ආස කරන්න. එතකොට 27යි සංසක් කියන්නේ 27ට 273 එකතුන එතකොට 300යි. එතකොට මේක එක කියලා ගමුකෝ. එතකොට ඔක්සිජන් වල වර්ග මධ්‍යන ප්‍රවේගය අපි දන්නේ නැහැ මොකක්ද උෂ්ණත්වය කියලා.
තුනයි RT ඔක්සිජන් වල මෝල් ස්කන්ධය 32යි. මොකද ඔක්සිජන් එකක් 16යි දෙන්නේ 32යි. එතකොට මෙන්න මේක දෙවෙනි එක. එතකොට අපි දන්නවා දැන් C බා වර්ගයේ CO2 මේ උෂ්ණත්වයේ T කියලා අපි ගත්තේ දන්නේ හරියට උෂ්ණත්වයේ O2 වල සමානයි. එතකොට 3R වැඩි කිරීම 300 වැඩිවීම 44 සමානයි 3RT වැඩිවීම 32. එතකොට 3R 3R කපලා යනවා. එතකොට 32 මේ පැත්ත දැන් 4න් කැපුවේ 4 8යි 4න් කැපුවේ 11යි. එතකොට 8 මේ පැත්තට වැඩි වෙනවා. මේ විදිහට සුළු වෙලා එන්නේ. එතකොට 8 වරක් 2400 බෙදීම 11යි T. මේ කෙල්වින් වලින් තමයි උස්මත් වෙන්නේ. අපෙන් අහන්නේ කෙල්වින් වලින් ද සෙල්සියස් වලින්ද කියලා ඒකළු කියලා නෑ. ඉතින් මම කෙල්වින් වලින් උස්මත්ය තිබ්බා. ඕක සුළු කරලා දාන්න තියෙන්නේ. බැරි වෙලාවත් ඕගොල්ලන්ට සුළු කරන්න ගොඩක් වෙලා යනවා නම් තව ගොඩක් කොටස් හදන්න තියෙනවා. සුළු කරන්න ඕනේ නෑ. මෙතෙන්ට ඇවිල්ලා ඉතුරු ටික යන්න. ඉතින් ලකුණු කොහොමවත් හම්බ වෙනවා. හරි. හදන විදිය තියෙනවානේ. දැන් අපිට කියනවා බලන්න C කොටස. C කොටසේ අපි රූපයක් ඉදිරියට දැම්ම සෝඩියම් සල්ෆේට් .xh2o වලින් 251 ග්‍රෑම් 51 ග්‍රෑම් ජලයේ දිය කරලා සෑදූ පරිමාව ගණ ඩෙසිමීටර එකක් ගණ ඩෙසිමීටර එකක් ඒ කියන්නේ ගණ සෙන්ටිමීටර 1000ක් විතර ගණ සෙන්ටිමීටර 1000 මෙතන තියෙන සෝඩියම් සල්ෆේට් රයිට්. එතකොට මේ ද්‍රාවණයේ ඝනත්වය ද්‍රාවණ ඝනත්වය අපිට දීලා තියෙනවා 1.071 ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම්. ඊට පස්සේ ජලයේ ඝනත්වය දීලා තියෙනවා 1 ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම්. රයිට්. එතකොට අපි දන්නවා මෙතන ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 1000ක් තියෙනවා. එතකොට ද්‍රාවණ ඝන සෙන්ටිමීටර එකක ස්කන්ධයේ මේ ඝනත්වය කියන්නේ ද්‍රාවණයේ ඝනත්වය කියන්නේ ද්‍රාවණ ඝන සෙන්ටිමීටර එකක ස්කන්ධය. ඒ කියන්නේ ද්‍රාවණයේ ඝනත්වය කියන්නේ පැහැදිලි කතාව. එතකොට 1.071 ඝන සෙන්ටිමීටර ග්‍රෑම් කියලා දීලා තියෙනවා. එහෙනම් ද්‍රාවණ මම හොයා ගන්න ඉස්සෙල්ලාම ද්‍රාවණ මොකද දැන් සෝඩියම් සල්ෆේට් විතරක් ඉතුරු වෙන්නේ මේ XH2O කියන කෑම වතුර දිය වෙනවනේ. ඒකයි හරි. ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 1000ක ස්කන්ධය ඇවිල්ලා 1.071 ග්‍රෑම් වැඩි කරන්න වෙනවා මේ ඝන සෙන්ටිමීටර එකක ස්කන්ධයෙන් 1000. එදා 71 ග්‍රෑම් කියලා එනවා. එතකොට ජලයේ ඝන සෙන්ටිමීටර එකක ස්කන්ධය තමයි. දැන් ඇත්තට මේ ද්‍රාවණය හැදිලා තියෙන්නේ ජලීය සෝඩියම් සල්ෆේට් ද්‍රාවණයක්නේ. ඔතන ඇවිල්ලා ද්‍රාවකය ජලය ද්‍රාව්‍ය ඇවිල්ලා සෝඩියම් සල්ෆේට්. පැහැදිලි කතාව. ද්‍රාවකය ඇවිල්ලා ජලය ද්‍රාව්‍ය කියන්නේ සෝඩියම් සල්ෆේට්. එතකොට ජලයේ ඝනත්වය. එහෙම නැත්නම් ජලයේ ඝන සෙන්ටිමීටර එකක ස්කන්ධය. මෙතන තියෙන ජලයේ ඝන සෙන්ටිමීටර එකක් ගත්තොත් ඒක ස්කන්ධය තමයි. ද්‍රාවණ ඝන සෙන්ටිමීටර එකක් ගත්තොත් ජලයේ ස්කන්ධය තමයි ග්‍රෑම් 1. එතකොට අපිට ගත්ත හැකි ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 1000ක ජලය ස්කන්ධය. ඇවිල්ලා එතකොට 1 ග්‍රෑම් ඝන සෙන්ටිමීටර එකක ස්කන්ධය 1000න් වැඩි කරනවා. එතකොට 1000යි ග්‍රෑම් කියලා. එහෙනම් අපි දන්නවා ද්‍රාවණ ස්කන්ධය හැදෙන්නේ මෙතන නම් ද්‍රාවක ස්කන්ධය ධන ද්‍රාව්‍ය ස්කන්ධේ වැලි කතා. එතකොට ද්‍රාවණ ස්කන්ධය ඇවිල්ලා අපි දන්නා 1071 ග්‍රෑම් ද්‍රාවක ස්කන්ධය කියන ජලයේ ස්කන්ධය 1000 ග්‍රෑම් මෙතන ඇවිල්ලා M සෝඩියම් සල්ෆේට්. එතකොට 71 ග්‍රෑම් කියලා උත්තරේ M සෝඩියම් සල්ෆේට්. වැලි කතා. එතකොට සෝඩියම් සල්ෆේට් වල ස්කන්ධය ආව ඔන්න ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 1000ක තියෙන. එහෙනම් ටග් ගාල හොයා ගන්න. දැන් අපිට අපෙන් අහන්නේ පළවෙනි කොටසෙම සෝඩියම් සල්ෆේට් වල සාන්දනය ගන්න කරන්න කියලා නේ. ඉතින් ටග් ගාල ගත්ත හැකි සෝඩියම් සල්ෆේට් ස්කන්ධය. සෝරි සෝඩියම් සල්ෆේට් මවුල ප්‍රමාණය. මොකද කරන්නේ? N සමානයි M බෙදීම N 1000. එතකොට මේක 71 ග්‍රෑම් මේක 142 මවුලේට ග්‍රෑම් යාගේ මවුල ස්කන්ධයේ ග්‍රෑම් ග්‍රෑම් කපලා ගියා. 71 කැපෙනවා දෙකෙන්. එතකොට 0.5යි මවුල කියලා උත්තරේ එනවා. එතකොට ඕක තමයි ඉතින් ද්‍රාවණ ඝන සෙන්ටිමීටර 1000ක තියෙන ද්‍රාව්‍ය මවුල ප්‍රමාණයමයි සාන්ද්‍රණය කියලා අපි ගන්න. එතකොට මෙතන සාන්ද්‍රණය ඇවිල්ලා සෝඩියම් සල්ෆේට්
වල සාන්ද්‍රණය ඇවිල්ලා මෙහෙම ගත්ත හැකි ඒ තමයි 0.5යි ඕකම තමයි ඝන ඩෙසිමීටරේට මෝල් කියලා ඒකක යන්න තියෙන එච්චර අවශ්‍ය වටක් ගාලා දාගන්න මම මේක මකලා දැන් දෙවෙනි කොටසට යනවා right එතකොට සෝඩියම් සල්ෆේට් වල මෝල් ගන්න තමයි 0.5 මෝල් කියලා ආවේ ඒක ආවේ මෙතන අපිට කියන්නේ මේ ස්පටික ජලයේ ස්කන්ධය ගන්නේ කරන්න කියලා නේද පැහැදිලි ගතව එතකොට සෝඩියම් සල්ෆේට් මෝල් ගන්න ආවේ මෙතන ඉන්නේ එතකොට සෝඩියම් සල්ෆේට් ඩොට් XH2O ස්කන්ධය හැදෙන්නේ සෝඩියම් සල්ෆේට් ස්කන්ධය ස්පටික ජලයේ ස්කන්ධ ස්පටික ජලය කියන්නේ මේ ටික මේ XH2O කියන කෑල්ල තමයි ස්පටික ජලය කියලා කියන්නේ හරි සෝඩියම් සල්ෆේට් ස්කන්ධය ධන H2O ස්කන්ධ ඕකේ නේද පැහැදිලි කතාව එතකොට මේක 251යි ග්‍රෑම් අපි දන්නවා සෝඩියම් සල්ෆේට් වල ස්කන්ධය ආවා 71යි ග්‍රෑම් කියලා මේ 0.5යි මවුල ගත්තලුත් එතනින් 71යි ග්‍රෑම් වලින් එතකොට එහෙනම් MH2O එතන 251 එකෙන් 71 අඩු වෙනවා 15 8යි 180යි ග්‍රෑම් කියලා උත්තරේ එනවා MH2O ඊට පස්සේ ඔන්න මම ඒ දෙවෙනි කොටසටත් උත්තරේ ගත්තා ඊට පස්සේ අපිට කියනවා x ක යගේ ගන්නේ කරලා x ක යගේ ගන්නේ කරන මේ තුන්වෙනි කොටස x ක යගේ ගන්නේ කරන නම් H2O මවුල ගන්න ඉස්සෙල්ලාම පා ගන්න වෙනවා n සමානයි m බෙදීම m सोडियम सल्फेट H2O सोडियम सल्फेट मौल वाले H2O मौल की मे संयोगे अणु संयोगे सूत्रे अणु संयोग सूत्र सोडियम सल्फेट मौल H2O मौल एक्स प्रमाण तीन सोडियम सल्फेट मौल H2O मौल एक्स प्रमाण तीन सोडियम सल्फेट मौल गान अपिट आवा सोडियम सल्फेट मौल गान बिंदु दशम पहाय मौल वलट H2O मौल तिब्बे दहाय मौल बेदीम एक्स इतकोट एक समान दहाय बेदीम बिंदु दशम पहाय इतकोट विस्साय केला उन्न एक्स के अगे आवा विस्साय केला मेरी का अवश्य मैं बी सी कोट सत्कर इवराई मैं डी कोट सत्तर इतना मेवा दी पेय कालिंग करे स्ट्रक्चर प्रश्न इतने पेहदी कर पेय कालिंग स्ट्रक्चर प्रश्न कर लेदी कदा इतना ये पेपर इकट्ड सार्थक उत्तर लियाँ हर तग्ल मेट दागम इतकोट मेके एसओ थ्री टू माइनस अंदी एसओ थ्री टू माइनस इतकोट मेन मेहमें SO3 2 minus ඔය තියෙන්නේ ICl5 ICl5 ගත්තොත් මෙන්න මෙහෙම තියෙන්නේ ICl5 ය ICl5 XCOF2 XCOF2 ගත්තොත් XC හිට වන්දන ඔක්සිජන් F F එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි මේ වාදින විදිය කොහොමද කියලා මම කියන්න යන්නේ නැහැ දැන් මොකද බන්ධනක කියනවා ඒතර සිග්මා බන්ධන ගණන SO32 - වල 1 2 3 මොකද ද්විත්ව බන්ධනයක් තිබ්බොත් එකක් සිග්මා අනිත් එක පහයි ඒතර 1 2 3 සිග්මා බන්ධන තුනයි තියෙන්නේ එකසර ඉලෙක්ට්‍රෝන ගල් ගන්න එකයි හැඩේ ඇවිල්ලා 3 ආන sorry ත්‍රිකෝණාකාර පිරමීඩීය ඉලෙක්ට්‍රෝන ගල් ජාමිතිය ඇවිල්ලා සිග්මා බන්ධන 1 2 3 එකසර ඉලෙක්ට්‍රෝන ගලයි 4යි चतुस्थलीय इलेक्ट्रॉन जामती ICl5 वाली सिग्मा बंधन गण इकाई तुन हतर पहाय सिग्मा बंधन गण पहाय इकसर इलेक्ट्रॉन युग गण इकाय हेडिय चतुरस्र पिरामिडाकार इलेक्ट्रॉन जामती VACBR इलेक्ट्रॉन संख्या इकाई तुन हतर पहाय हाय अष्टतलीय अष्टतलीय इतोड XCOF2 XCOF2 इतोड सेनोन
ගත්තොත් සෙනොන් වල 1 2 3 සිග්මා බන්ධන ගණන මොකද 5 බන්ධනයක් හා සිග්මා බන්ධන එකතු වෙන තමයි මේක හැදෙන්නේ එක සැරේ ඉලෙක්ට්‍රෝන උගල් සංඛ්‍යාව 1 2 හැඩය ඇවිල්ලා T හැඩැති එක සැරේ ඉලෙක්ට්‍රෝන උගල් දෙකක් සහ සිග්මා බන්ධන තුනක් T හැඩැති ඉලෙක්ට්‍රෝන උගල් ජ්‍යාමිතිය වල 1 2 3 4 5 VACPR ඉලෙක්ට්‍රෝන උගල් සංඛ්‍යාව 5යි 3 ආනති දී පිරමීඩ ආකාර ව්‍යුහ ටික අඳින්න කියලා තියෙනවා ඔන්න මම ව්‍යුහ ටිකත් ඇඳා හරි මම යනවාද රචනා प्रश्न कथा कर एक पलवनी रचना प्रश्न पलवनी सल्फर डाइऑक्साइड सदा सल्फर डाइऑक्साइड दहने सदा अदाल प्रतिक्रिया मिश्रणे पहत आयुर संबंध नलेगिन एबे अरह संबंधित प्रतिक्रिया कुटीर दिगिन समन्वित वे कुटीर दिगे मिश्रणे सदा असूय पवत्वा गलु लभे හැබැයි විවෘත කළ වායකිනක හා සම්පූර්ණව මිශ්‍ර වීමට සලස්වනු ලැබේ. එතකොට මෙන්න මෙහෙම තියෙනවා. මේක වේගින් අයි කරලා තියෙන්නේ. ඉතින් මේ වායු යන්නේ නැහැ. එතකොට මෙන්න මෙහෙම තමයි වැඩි වෙන්නේ. එතකොට V ඇවිල්ලා මෙතන V 2.125 ඝන ඩෙසිමීටර්. P ඇවිල්ලා 0.75 ATM. सल्फर डाइऑक्साइड बी एविल मेतन ओ टू तीन मेतन बी एविता एक पहाय गन डेसीमीटर पी एविल दशम पहाय एटीएम तीन अभी अवश्य मे मेन मे कारण गंडकूल एटीएम की अन्नी एटीएम की अन्नी वेडिग्री में दहाय पहाय पेस्कल की कथा अवश्य गंडकूल इक एटीएम की अन्नी तीन इक वेडिग्री में दहाय पहाय पेस्कल की कथा अवश्य ना अभी गंड बुड़ों गेट लोन तो राइट बलों कोटीर देखे मुस्ताते से आसुए एक लोग तसुए तमाए एक लोग बहुत वाह गन्नवाई की लकी अन्ने ऐबे विवर्त कर वाई एक ने संपूर्ण निदहस्व मिश्र विविधि ढाल लो दी प्रतिक्रिया व आरंभ भी मर फिर मिश्र उ वहा मसाल पड़ा एक्साइड वाला माउल बागे हुए निकल के दी मिश्र उ वहा मसाल पड़ा एक्साइड वाला माउल बागे हुए अन्न ना ठग्गा मेतन मौल गण भागे मे आगे मौल गण मे आगे सलफर डाइऑक्साइड मौल भागे की अभी सलफर डाइऑक्साइड मौल भागे सलफर डाइऑक्साइड मौल भागे की सलफर डाइऑक्साइड मौल गण भी मुल मौल गण उतम सलफर डाइऑक्साइड मौल भागे की पी मेतन पी की अनेक बिंदु हताई पहा वेडिग्री में दहाय पहाय पेस्क मेतन बिंदु दशम पहा वेडिग्री में दहाय पहाय पेस्कल के लिए अंदर मौका दे एटीएम में का किक वैरी क्रीम दा है पाए ये क्या नहीं सर हरे ये तो र सल्फर डाइऑक्साइड जोड़ा ऑक्सीजन जोड़ा माउल का ना निश्चित लाभ हुआ का जोड़ा मोनो का थरे इधर पीवी समान है एनआरटी दान दी पीवी समान है एनआरटी दान दी इधर पीड़न नहीं है बिल्ला सल्फर डाइऑक्साइड वाले डर में दान नहीं पीड़न नहीं है बिल्ला बिंदु ऐ दशम हताई पहा वेरी क्रीम दा है पहाई परिमाव बिल्ला दिखाई दशम इकाई दिखाई पहाई වැඩිගිරීම 10 ඍණ 3යි ඝන මීටර කරන්න බෑනේ ඝන ඩෙසිමීටර් මේක ඒකකත් එක්ක ආස කරන්න වඩා හොඳයි වර්ග මීටරයට නිව්ටන් 2.125 ඝන මීටර් සල්ෆර් ඩයොක්සයිඩ් වල මෞල ගන්න තමයි මට හොයා ගන්න ඕනේ R ලැබිලා 8.314 ජූල් කෙල්විනේට මෞලයට උෂ්ණත්වය ලැබිලා කෙල්වින් දැන් උෂ්ණත්වය සෙල්සියස් 80යි සිනාසෝගෙන් 273ක් 80ට එකතුනහම 3 8 15 2 3 353යි කෙල්වින් කියලා උත්තරේ එනවා කෙල්වින් කියලා උත්තරේ එනවා එතකොට දැන් මේක සුළු කරලා අපි දාගන්න ඕනේ හැබැයි දැන් සුළු කරලා දාගන්න දෙයක්වත් නැහැ හේතුව දැන් මෙන්න මේ විදිහට කරාන එකයි මේ ඒකක දාන්න ඕනෙත් නැහැ අපි මෙහෙම දාමු R දැන් උෂ්ණත්වය ඇවිල්ලා කොහොමද R වැඩි කිරීම 353යි. එතකොට මේක එනවා වැඩි කිරිය 10 න් 3ක් විතර තියෙනවනේ. 10 න් 3යි 10 5 වෙනවා 10 2. එතකොට 10 2 කියන්නේ 0.75 වැඩි කිරීම 2.125 වැඩි කිරීම 10 2 වැඩිව 353යි ආ. ඔතන සල්ෆර් ඩයොක්සයිඩ් වල මෞල ගාන කියන්නේ. ওই විදිහට එතකොට O2 වල මෞල ගාන තවාගත්තයි O2 වලට මෙතෙන්ට PV සමාන වෙනවා ටිකක් PV සමානයි NRT දානවා
එතකොට පීඩනය ඇවිල්ලා ඔටු වල 0.5 වැඩි කිරීම 10යි 5යි වැඩි කිරීම 1.5 වැඩි කිරීම 10යි 3යි NO2 වැඩි කිරීම R වැඩි කිරීම 353යි 353යි එතකොට 10යි ඍණ 3 ගැබෙනවා 10යි 2යි කියලා 0.5 වැඩි කිරීම 1.5 වැඩි කිරීම 10යි 2යි 353යි R තමයි NO2 හරි NO2 ඔය එතකොට n total කියන්නේ අපි දන්නවා NO2 සහ NSO2 වල එකතුව. හරි. එතකොට ඇවිල්ලා 0.75 සහ 0.75 වැඩි කිරීම 2.125 වැඩි කිරීම 10 2 බෙදීම 353 r ධන 0.5 වැඩි කිරීම 1.5 වැඩි කිරීම 10 2 බෙදීම 353 r මේක පොදු හරය අපිට ගත්ත හැකි 353 r පොදු හරය ගත්තා ඔන්න මම සුළු කරපු ටික දැම්මා මේක සුළු කරපුවාම 159.375 කේ මේක සුළු කරපුවාම 75 කේ ඒ දෙක එකතු වෙනවා පොදු හරය ගත්ත හැකි 353 r මනේ ඔහොම ගත්තා ඒක ටක් ගාලා සල්ෆර් ඩයොක්සයිඩ් වල මවුල භාගය කියන්නේ සල්ෆර් ඩයොක්සයිඩ් වල මවුල ගාන මෙන්න මේක 0.75 දැන් මෙතන මේ O2 ගේ මවුල ගාන නෙමෙයි මේ මේක තමයි O2 ගේ මවුල ගාන මේක තමයි සල්ෆර් ඩයොක්සයිඩ් මවුල ගාන දෙක මාරු වෙලා තියෙන එක අවුලක් නැහැ එතකොට 0.75 වැඩි කිරීම 2.125 වැඩි කිරීම 10 2 බෙදීම 353 R බෙදීම 234.375 බෙදීම 353 R ඔන්න ඒ ටික ආවා මේ 353 R 353 R කියන කතාව කපලා යනවා ඒක කපලා යනවා එතකොට ඊට පස්සේ සුළු කරලා දාන්න තියෙන්නේ එතකොට මම මේ ටික මගනවා මෙතන ඉඳන් මම මෙතෙන්ට ඇවිල්ලා වැඩි කොට දාගෙන යනවා හරි ඔන්න සල්ෆර් ඩයොක්සයිඩ් වල මවුල භාගය ආවා 0.6යි 8යි කියලා එතකොට මේ විදිහට මේ ටික සුළු කරලා මේ මෙහෙම ගන්න තියෙන්නේ හරි ඔන්න ওই ටික මම හෙව්වා එතකොට සල්ෆර් ඩයොක්සයිඩ් වල මවුල භාගය පද්ධතිය සඳහා ඊට පස්සේ අපිට කියනවා පද්ධතිය සඳහා ආරම්භක මුළු පින්නේ කියන්නේ මේ කරාමය විවෘත කරපු ගමම හරි රයිට් මේගොල්ලෝ කියන්නේ කරාමය විවෘත කරපු ගමම්ම පද්ධතිය සඳහා ආරම්භක මුළු පින්නේනේ කරාමය විවෘත කරපු ගමම්ම පද්ධතිය සඳහා ආරම්භක මුළු පින්නේ වන්න කියලා කියන්නේ එතකොට ඒ කියන්නේ කරාමය විවෘත කරනවා එතකොට පද්ධතිය උෂ්ණත්වය නම් වෙනස් වෙන්නේ නැහැ මෙන්න මේම කරාමය විවෘත කරනවා හරි කරාමය දැන් විවෘත කරලා තියෙන දැන් වායු මෙහෙ මෙහෙ පැතිරෙනවා උෂ්ණත්වය මුත් වෙනස් නැහැ ඔන්නෝග ගමම්ම පද්ධතිය ආරම්භක මුළු පින්නේ පී ටෝටල් එක වන්න තියෙන උෂ්ණත්වය 80යි සෙල්සියස් අංශකම තමයි ඒ කියන්නේ උෂ්ණත්වයම තමයි එතකොට පරිමාව මුකුත් වෙනස් වෙන්නේ නැහැ අපි දානවා මොකද්ද මේ තුන්වෙනි කොටසනේ වාන්නේ sorry දෙවෙනි කොටසද පද්ධතිය සඳහා ආරම්භ මුළු පින්නේ. එතකොට වෙනවා මුළු පද්ධතියටම මේ තමයි මම හොයාගත්ත දත්ත ටික PV සමානයි NR ට අර කලින් කොටසදී හොයාගත්ත දත්ත ටික සල්ෆර් ඩයොක්සයිඩ් මවුල ගන්න O2 ගේ මවුල ගන්න සහ මුළු මවුල ගන්න. එතකොට PV සමාන NR ටික ගත්තොත් P total තමයි මට ගන්න ඕනේ. පරිමාව මේ දෙකේ එකතු. එතකොට 2.125යි 1.125 එකට එකතු වෙන 1.5ක්. එතකොට 3.6යි 2.5 වැඩි කිරීම 10 ඍණ 3යි ඝන මීටර් මේක එනවා ඕනේ නැහැ ඒකක දාන්න පැස්කල් වලින් තමයි කොහොමවත් එන්නේ 234.375 මුළු මවුල ගන්න බෙදීම 353 R ඉතින් R මේක උෂ්ණත්වය 80 වෙන 353ම තමයි. එතකොට මේකට මේක කපලා යනවා කිලින්ම. එතකොට P total කියන එක එනවා 234යි 0.375 බෙදීම 3.625 10 ඍණ 3 අනිත් පැත්තට යද්දි 10 3 වෙනවා බලමු අපි සලු කරලා මේක කීයද එන්නේ කියලා හරි වෙන සලු කරපුවාම එනාගේ 6 මේ ටික සලු කරපුවාම 64.65 වැඩි කිරීම 10 3යි එතකොට අපිට ඒක ලියන්න හැකි 6.465 වැඩි කිරීම 10.4යි ප්‍රස්තල් කියලා පැහැදිලි කතාව ඔනේ ටික හරි ආරම්භක සල්ෆර් ඩයොක්සයිඩ් වායුවේ ආංශික පීඩනය හොයන්න කියලා මේ දැන් තුන්වෙනි කොටස මේ ආරම්භක සල්ෆර් මේ ඇවිල්ලා දෙවෙනි කොටස ඉන්නේ ආරම්භක සල්ෆර් ඩයොක්සයිඩ් වායුවේ මුළු පීඩනය දස එතකොට අපි දන්නවා සල්ෆර් ඩයොක්සයිඩ් වායුවේ මවුල භාගය වාරය මුළු පීඩනය අපිට ගන්න පුළුවන් සල්ෆර් ඩයොක්සයිඩ් වායුවේ පීඩනයේ හැටියට සල්ෆර් ඩයොක්සයිඩ් වායුවේ ආංශික පීඩනය කියන්නේ සල්ෆර් ඩයොක්සයිඩ් වායුවේ මවුල භාගය වාරයක් මුළු පීඩනය මේක 0.6 යට වැඩි කරනවා මුළු පීඩනය 4.6.6
हतराई हाय पहा वैडी करी में दहाई हतराई पैस कर तो मैं का शुरू कर ला दांत टी एन ने उन्हें तो एक का शुरू कर पुहा मा इन आगे तमा मैं टी एन ने उन ना भी पलवे ने कोटा स्तु नटा उत्तर टी का होयल इबराई अभी टी एन वाई तो बोले ये तो वायु मिश्रण ने उत्पेर का परिवार तक क्या खरहा या वन ला दुआ इसो त्री वायु निपद वीम उत्तेजने कर नैवत इहत आरंभ कुटीरे वेत एम सरसाई पद्धति अवसान उष्णते सूम पवती ये उपकल्पने करमीन सह पवती ओ टू प्रमाणे अनुरूप एसो टू हा एसो थ्री यानी एसो टू एसो थ्री बवट पूर्णो पत्वे सलका यानी ओ टू सा एसो टू प्रतिक्रिया करना सरल पुट से मेडिक मकनो ओ टू सा एसो टू प्रतिक्रिया करना किया मिथन तीन ओ टू सा एसो टू प्रतिक्रिया करना हर एसो टू दान ओ टू SO3 මෙන්න මේ. එතකොට මේක තුරිත කරලා ගත්තොත් මේ විදිහට මෙන්න මේ. එතකොට අපි දන්නවා ඔන්න ඔය විදිහට තමයි යන්නේ. හරි? පවතින O2 ප්‍රමාණයට අනුරූප සියලුම SO2 SO3 බවට පරිවර්තනය වුණාලු. බවට පූර්ණවපත් වේයි සලකා අවසාන මිශ්‍රණයේ සංඝටකවල මවුල භාගත් මිශ්‍රණයේ අවසාන මුළු පින්නත් ගන්න. දැන් මේ අවසන් පද්ධතිය කියලා හිතන්නව අවසාන पद्धति है हरि प्रतिक्रिया नाट पास पद्धति है प्रतिक्रिया ईवी मे ईवी को प्रतिक्रिया नाट पास आरंभक मौल गान मिथलिया आरंभक मौल आरंभक एसो थ्री एसो टू मौल गान तम एक पनास नमे दशम तुनाई हताई पहा बेदीम तुंसिय पनास तुनाया पैदिक तुंसिय पनास तुनाया मिथन हेत्तपह बेदीम तुंसिय पनास तुनाया प्रतिक्रियापूर्ण प्रतिक्रिया दिगुण्या ඉගෙන 75 වැඩි බෙදීම 353යි r වැඩි කිරීම දෙක. ඒ කියන්නේ 150 බෙදීම 353යි r. එතකොට ඉතිරි මවුල ගාන ගත්තොත් ඉතිරි මවුල ගාන ගත්තොත් මෙයා ඉතිරි 159.375 න් අඩු වෙනවා. 150 කියන්නේ 9.375 බෙදීම 353යි r. මේක ඉතිරි නෑ. මෙයාගේ මවුල එකක් නම් මෙයා මවුල දෙකක් හදනවානේ මේ වගේමයි. මෙයාගේ මවුල එකක් ප්‍රතික්‍රියා කරොත් මෙයා මවුල දෙකක් හැදෙනවා. ඒ කියන්නේ මෙයාගේ මවුල 75 බෙදීම 353 යාර ප්‍රතික්‍රියා කරොත් මෙයා හැදෙනවා. ඒ වගේ දෙගුණයක්. ඒ කියන්නේ 150 බෙදීම 353යි r. ඔන්න එයාගේ හැදෙන ප්‍රමාණය ඔන්න මං අවසාන පද්ධතියේ තියෙන SO3 සා දැන් O2 නෑ. එතකොට SO2 මවුල ගන්න මම හොයාගත්ත දැන් අවසාන කොහොමද 80 තමයි උෂ්ණත්වය 9.375 බෙදීම 353යි r SO2 මවුල ගන්න සා SO3 මවුල ගන්න පිටාව 150 බෙදීම 353යි r. එතකොට මේ NSO2 මේ NSO3 දැන් ඔන්න මේ ටික මම මගන්න යන්නේ මේ අවශ්‍ය කාරණා ටිකට අග්ගාලා දාගන්න. right එතකොට මේ total එක මට හොයාගන්න පුළුවන් කොහොමද? මේ total සමානයි මේ දෙක එකතුව 9.375 බෙදීම 353යි r ධන 150 බෙදීම 353යි r 159.375 sorry 375 375යි බෙදීම 353යි r ඔන්න මුළු මවුල ගාන ආවා. එතකොට අපිට අපෙන් අහන්නේ සංඝටකවල මවුල භාග. එතකොට x so2 x dash x so2 කියලා ගමු. එතකොට 9. 3.75 බෙදීම මේ දෙන විතරනේ දැන් ඉන්නේ 353යි r මෙන්න යාගේ මවුල සංඛ්‍යාව ඒක බෙදෙනවා 159.375 බෙදීම 353යි r මේකට මේක කපලා යනවා. එතකොට එනවා 9.375 බෙදීම 159.375යි. එතකොට මේක සුළු කරලා සරපට ගාලා දාන්න තියෙන්නේ. ඔන්න සුළු කරපුවාම එනවා 0.05 9ක් කියන. එතකොට අපි දන්නවා මේ ඔක්කොම මවුල භාග වල එකතුව SO3 මේ දෙන්න විතරේ ඉන්නේ එකයි. එතකොට x' SO3 කියන්නේ එකෙන් අඩු වෙනවා.
මේක මේ පැත්ත දාපුවම ඍණ වෙනවනේ 0.591 එක හොයා ගත්තා. එතකොට මේකෙන් එනවා 1 0.59 අඩු කරපුවා 1 4 9 0 0.941 කියලා. ඔන්න එයාගේ මවුල භාගය මෙන්න මෙයාගේ මවුල භාගය. හරි. දැන් මේ ටික දාගන්න. ඊට පස්සේ දැන් අවසාන මුළු පීඩණය තමයි මම හොයන්න යන්නේ. ඔන්න ওই ටික මම කරලා ඉවරයි. අවසාන මුළු පීඩණය තමයි දැන් මම හොයන්න යන්නේ. අවසාන පද්ධතියට දාන්න තියෙන්නේ එතකොට අපිට PV සමාන NRT අවසන් පද්ධතියට පද්ධතියට දානවා PV සමානයි NRT. ඒතර පීඩණය තමයි අපිට හොයන්න තියෙන P total පරිමාව වෙල ඔක්කොගේම එකතුව 2.125 එතකොට 3.625 වැඩි කිරීම 10 3යි මුළු මවුල ගාන 159යි 0.375 බෙදීම 353 R වැඩි කිරීම R වැඩි කිරීම 353 මේකට මේක කැපිලා යනවා. එතන P total එක 159.375 බෙදීම 3.625 R වගේම තමයි R ගානම තමයි ඒක. පැහැදිලිද? ඒක සුළු කරපුවාම ආව එක R ගානම තමයි. ඒතන මේක තමයි මුළු පීඩනේ සුළු කරලා දාන්න තියෙන එච්චර. අර කලින් හොයාගත්ත මුළු පීඩනේටම ඔක සමානයිද මෙතන? හරි. ඔන්න මං ඒ ගාන කරා. හරි. එතකොට දැන් B කොටස තියෙන්නේ. B කොටසට අපි යමුටක් ගාලා. හරි. එතකොට අපි පළවෙනි රචනා ප්‍රශ්නේ B කොටස තමයි බලන්න යන්නේ. හරි. එතකොට ඒකත් වායු වලින් ඇවිල්ලා තියෙන්නේ. එතකොට B කොටස ඒකෙදි කතාව කිව්වොත් එහෙනම් 200ට ඉහළ උෂ්ණතරදී XO2 සහ H2O5 යන වායුන් සම්පූර්ණයෙන්ම XO2 සහ X2O5 කියන වායු සම්පූර්ණයෙන්ම X2O3 සහ O2 වායුවෙන් බවට පත් වෙනවාද? X2O5 කියන එකත් X2O3 සහ O2 බවට පත් වෙනවා. ගෑස්. ඒතර මේක තුලිත කරලා ගන්න වෙනවා. මේකට තුලිතයි. X ලා දෙන්නයි ඕලා 5යි, ඕලා මෙතන 3යි. ඔන්න මෙතන දෙකයි ඔක්කොම 5යි මේ පැත්තෙත්. එතකොට මේක නම් තුනිත නෑ. මේක දෙක වැඩි කරපුවාම නම් නෑ නේ. තුනිත නෑ නේද? ඒ දෙවරද්ද 4යි නේ. මෙතන 3යි මෙතන 2යි වෙයි. දැන් මේ 4ෙන් වගේ වැඩි කරමු. මේක දෙක වැඩි කරලා 2 4 8යි. 2 3 6යි 7යි 8යි. හරිනේ කතාව හරි. ඔන්න ඔහොම. එතකොට දැන් බලමු කොහොමද යන්නේ කියලා. ඊට පස්සේ අපිට කියනවා වියෝජනයේ වේසය 27 පවතින සංවෘත පරිමා විචල්‍ය බඳුනක් තුල අන්න සේසා 27 කියන්නේ 300යි කෙල්වින් 300යි කෙල්වින් වලදී තියෙන පරිමා විචල්‍ය බඳුන. කියන්නේ පරිමා වෙනස් වෙනවා. B කියලා හිතමු දැන් පරිමා 1.08යි වැඩි කිරීම 10යි 5යි පැස්කල්. පීඩනයක් යටතේදී XO2 සහ H2O5 XO2 සහ H2O5 කියන වායුන් දෙකම තියනවා කියලා කියන්නේ. එතකොට මේ දෙකම රත් කරනවාලු මේගොල්ලෝ මේ දෙකම රත් කරනවා 227යි සෙල්සියස් අංශක දක්වා. 227යි සෙල්සියස් අංශක කියන්නේ කෙල්වින් අංක කියලා. මේකට 273 එකතු කරන්න 10යි 9යි 10යි 4යි 5යි 500යි කෙල්වින්. පැහැදිලි කතා. ඔන්න ඒකේ උෂ්ණත්වය 500යි කෙල්වින් කියලා අපි හොයාගත්තා. හරි. එතකොට ඒගොල්ලෝ 227 කරත් කරලාදී මෙහිදී පරිමාව එතකොට 500යි කෙල්වින් පරිමාව 120 කින් වැඩි වුණා. එහෙනම් ටක් ගාලා ගත්ත හැටි අපිට වැඩි වූ පරිමාව. ඒ කියන්නේ පරිමාව V නැතිඹේ ඒක 120 කින් වැඩි වුණා කියලා කියන්නේ. 120 කින් වැඩි වුණා. එතකොට කීයද තියෙන්නේ? එතකොට 20 ගැවෙනවා 5 කියලා. එතකොට 0.2 V කියලා උත්තරේ. එතකොට නව පරිමාව කියන්නේ මෙතන තියෙන නව පරිමාව කියන්නේ V ට මේක එකතු වෙන්න බෑනේ. මොකද 120 කින් පරිමාව වැඩි වුණයි කියන එක තමයි මේ කියලා තියෙන්නේ. සීරිසි වැඩි උනාගෙන මේ v කියන පරිමාවට අර මෙන්න මේ 0.2v එකතු වෙනවා. එතකොට නව බඳුනේ පරිමාව නව පරිමාව කියන්නේ v ට එකතු වෙන්න ඕනේ අර 0.2v. එතකොට ඔක්කොම 1.2v කියලා එන්නේ. එතකොට මෙතන පරිමාව 1.2v කියලා එනවා. මෙතන පීඩණය 2.375 වැඩි කිරීම 10.5 පැස්කල්. එතකොට දැන් සෙල්සියස් අංශක 200ට වැඩි උෂ්ණත්වවලදී මේවා සම්පූර්ණයෙන්ම මේ බවට පත් වෙන්නේ. දැන් මෙතන 227යි නේද? ඒතකොට 200ට වඩා වැඩි. එහෙනම් මෙතන තියෙන්නේ X2O3 සහ O2 විතරයි. X2O3 සහ O2.
මේක වියෝජනයේ සම්පූර්ණ වියෝජනයක් උනත් හැදෙන්නේ x2o3 සහ o2. මේක සම්පූර්ණ වියෝජනය උනත් ලැබෙන්නේ x2o3 සහ o2. එහෙනම් මෙතන තියෙන්න ඕනේ මේ දෙන්න සම්පූර්ණයෙන්ම වියෝජනය වෙන හින්දා 200ට වැඩි උෂ්ණත්වවලදී මෙතන 227යි උෂ්ණත්වය. අනිවාර්යයෙන්ම මෙතන තියෙන්න පුළුවන් x2o3 සහ o2 කියන වායුන් දෙක විතරයි. පැහැදිලි කතාව. ඊට පස්සේ අපි බලමු දැන් මොකද්ද වෙන්නේ කියලා. x2o2 සහ x2o5 හි වියෝජන ප්‍රතික්‍රියාව ලියන්නලු. ඔන්න අපි ලියුවා මේ වියෝජන ප්‍රතික්‍රියාව ලියමු. වියෝජන ප්‍රතික්‍රියාව කියන්නේ මේවා. මේක ඕන නම් අර යටින් ත්‍රිකෝණේ දාන්න. මොකද මේ වියෝජන ප්‍රතික්‍රියාවක් නෙනේ. ඒකින්ද වියෝජනය කියන්නේ તો රත් කරලානේ මේක මෙයා වෙන්නේ. ඒ නිසා මේ යටින් අර ත්‍රිකෝණේ දැම්මොත් වඩාත් හොඳයි. හරි. ඒක දාන්න අවශ්‍ය නැහැ. හරි. ආරම්භ වායු මිශ්‍රණය XO2 සහ X2O5 මවුල අනුපාතය ගණනය කරන්න කියලා තමයි කියන්නේ. හරි. ආරම්භක වායු මිශ්‍රණය මෙයාගේ මවුල ගාන A මවුල කියලා ගමු. මෙයාගේ මවුල ගාන B මවුල කියලා ගමු. හරි. එතකොට මෙයාගේ A මවුල නම් බලන්න මෙයා 4ට 2යි. 4ක් නම් 2යි. ඒ කියන්නේ 2ක් තිබ්බොත් 1යි වගේනේ. 4ක් තිබ්බොත් 2යි කියන්නේ 2ක් තිබ්බොත් 1යි වගේ. හරි. එතකොට A තිබ්බා කියලා ගත්තා. එතකොට A බෙදීම 2යි. එතකොට මෙයා හැදෙනවා A බෙදීම 4ක් වෙයි. 4ක් තිබ්බොත් 1යි. 4ෙන් 1යි මෙයා හැදෙන්නේ. මෙයා 4ක් ප්‍රතික්‍රියා කරොත් මෙයා 1යි හැදෙන්නේ. එතකොට මෙයා A ප්‍රතික්‍රියා කරොත් මේ A බෙදීම 4යි. එතකොට මෙයා B ප්‍රතික්‍රියා කරොත් මෙයා හැදෙනවා B. මෙයාත් හැදෙනවා B. එතකොට මුළු මට ගත්ත හැකි මුළු X2O3 මවුල ප්‍රමාණය ඇවිල්ලා මෙතනින් A බෙදීම 2ක් කියන මවුල ප්‍රමාණය හැදෙනවා. මෙතනින් A බෙදීම 2ක්. A බෙදීම 2ක්. හරි. මෙතන A බෙදීම 7ක් කියන මවුල ප්‍රමාණය හැදෙනවා. හරි. මෙතන A බෙදීම 4ක් කියන මවුල ප්‍රමාණය හැදෙනවා. මොකද මෙයාගේ 4ක් නම් මෙයා 1යි පැහැදිලි කතාව. මෙයා 4ක් නම් මෙයා 2යි. එතකොට 2ක් නම් 1යි වගේනේ. එතකොට මෙයා A නම් මෙයා A බෙදීම 2යි. මෙයා A නම් මෙයා A බෙදීම 4යි. පැහැදිලි කතාව. ඒක ආර ස්ටොයිකියෝමිතික සංගුණ ගණන ගන්න ඕන මුළු x2o3 මවුල ගාන කියන්නේ එතන මෙතනින් ලැබෙන x2o3 මවුල ගාන A බෙදීම 2යි යටින් ලැබෙන x2o3 මවුල ගාන B පැහැදිලි නැතා එතන මුළු o2 මවුල ගාන එනවා මුළු o2 මවුල ගාන එනවා මෙතනින් A බෙදීම 4යි මෙතනින් B පැහැදිලි නැතා එතකොට අපි ඉස්සෙල්ලාම දැන් පළවෙනි කොටස දෙවෙනි කොටස තමයි මම මේ උත්තරේ වාග් කරන්නේ मंदानो आरंभक पद्धतियट आरंभक पद्धतियट पद्धतियट पीवी समानाई एनआरटी पीडने वेल एकाई दशम बिंदु अटाई वेडिगिरीम दहाई पहाई परिमाव बी के लगत्ते मौल प्रमाणे ए धन बी आर के लगमु टी उष्णत्वय विल्ला तुंसी यय ओन्न ओके एक केला गन्न पुलुवन දැන් අවසන් පද්ධතිය ගත්තොත් අවසන් පද්ධතිය n total එක ඒ කියන්නේ මුළු මවුල ගාන ගත්තොත් n total එක ඒ කියන්නේ මුළු මවුල ගාන ගත්තොත් මේ x2o3 මවුල සහ o2 මවුල වල එකතුවයි අවසානයේ තියෙන x2o3 සහ o2 විතරනේ ඒක අවසාන මුළු මවුල කියන්නේ x2o3 මවුල ගාන o2 මවුල ගාන එකතුව x2o3 මවුල ගාන කියන්නේ එතකොට a බෙදීම 2 ධන b ධන O2 මවුල ගන්න කියන්නේ A බෙදීම 4 ධන B. එතකොට එනවා කොහොමද එන්නේ? B ලා දෙන්න එකතු වෙනවා. එතකොට 2B කියලා එනවා. මේක එකතු වෙනවා පොදු හරේ 4 ගත්තාම මෙතන උඩ 2යි මේ එකයි 3යි A බෙදීම 4ක් කියලා. එතකොට මේකත් අපිට සුළු කරලා ගත්තේ කොහොමද? 4 + 8යි B ධන 3යි A බෙදීම 4යි කියලා. මෙන්න මේ. පැහැදිලි කතාව. එතකොට අවසන් පද්ධතිය මම මෙතෙන්ට එනවා ඊළඟට PV = nRT ද. ඉතින් අවසන් පීඩනය 2.375 වැඩි කිරීම 10 5 පරිමාව එතකොට 1.2 වී නේ. මේ දැන් පරිමාව 1.2 වී. අපි හොයාගත්තේ 1.2. ඉතින් මුළු මවුල ගන්න. එතකොට 8 B ධන 3 A බෙදීම 4යි වාරයක් R වැඩි කිරීම ගත්තා 500යි. එතකොට මේක 2 කියලා අපි ගමු. එක 2 කියලා අපි ගමු. එතකොට 1 සහ 2 අපිට බෙදා ගන්න පුළුවන්. අපි මං ලේසියට බෙදන්නම් 2 බෙදීම 1. එතකොට 2.375 වැඩි කිරීම 10 5 වැඩි 1.2 b 8 b ධන 3 a බෙදීම 4 වාරයක් r වැඩි කිරීම 500යි. එතකොට බෙදීම 1.08 වැඩි කිරීම 10 5 වැඩි කිරීම b බෙදීම a ධන b වාරයක් r වැඩි කිරීම
එතකොට අපිට මෙහෙම කපලා කොටලා දැම්ම හැකි මෙන්න බලන්න මම කපලා කොටලා දාන විදියට අත්තක් ගාලා එතකොට මෙහෙම ගැපුවයි මේ 10 5 10 5 බීට වී ගැපුව හැකි ආර්ට ආර් ගැපුවයි බින්දු දෙකට බින්දු දෙක ගැපුව හැකි මේ පහෙන් ගැපෙනවා මෙතන මෙතන 2.3 7 5 පහෙන් ගැපෙනවා 4යි 3ක් ඉතුරු 37ට 5 37ට 7යි පහෙන් ගැපෙන්නේ මේ පහනේ ගැපෙන්නේ 37ට 7යි 35යි 2ක් ඉතුරු 25ට 5යි මේක 3 ගැපෙනවා මේ එතකොට මේක හතරෙන් ගැපෙයි මේ 0.09යි කියලා. හරි. උඩයි යටයි 100 වැඩි කරමු. නෑ 1000 වැඩි කරමු. උඩ එතකොට 475ක් කියලා එනවා. යට එතකොට 9ක් කියලා එනවා. එතකොට 8b + 3a බෙදීම a + b කියලා එනවා. එතකොට 9 නේ 90යි කියලා එන්නේ. එතකොට බලමු. දැන් වැඩේ යන විදිය. සෝරි. එතකොට මෙතන පොඩි වැරදීමක් වෙලා තියෙනවා මේ 1.2b කියන එක මෙතන තියලා නැහැ 1.2 කියන එක 1.2b නෙමෙයි 1.2 කියන එක ඕනේ මෙතෙන්ට ඒතර 3ෙන් මේක ගැපුවා හැකි නෙමෙයි 3ෙන් ගැපුවොත් 30යි 3ෙන් ගැපුවොත් 4 right එතකොට අපිට පුළුවන් ආයේ මේක කපා ගන්න මේ විදිහට මේ සුළු කිරීම තමයි ටිකක් තර මම මේ කරලා තියෙන 0.4 මේකෙන් වැඩි කරලා තියෙන්නේ. එතකොට 190යි 0.1900 එන්නේ 4475 4ෙන් වැඩි කරනවා 1900යි. ඒකට 0.3ක් පිටක් තියන්න වෙනවා. එතකොට 190යි. A බිංදුවට මේ බිංදුව කපලා යනවා. එතකොට මේ සුළු කිරීම ටිකක් දමු. ඒකේ 19 වාරයක් මේ පැත්තට වෙනවා A + B සමාන වෙනවා 3 වාරයක් 8b + 3a ඔන්න ඔය ටික හරි එතකොට 19 a + 19b = 24b + 3 9a 9 මේ පැත්තට ගිහයි කියතොට 10යි a වෙනවා 19 9 අඩු වෙනවා ඒක 10යි 19 මේ පැත්තට යනවා 5b එතකොට 5 ගේ වෙනවා 2 කියලා එතකොට 2a = b කියලා එයි එතකොට 2a = b කියලා එයි එතකොට අවශ්‍ය නම් ටක් ගාලා මේ ටික සටහන් කරගන්න දැන් මම මේ ටික ඔක්කොම මකනවා මකලා වෙලා ආයෙ අලුතෙන් යනවා කියන්නේ මේ ටික මකනවා මකලා වෙලා අලුතෙන් යනවා හරි රයිට් එතකොට ටග් ගාලා අපිට ගත්ත හැකි දැන් අපිට කියන්නේ මේ තුන්වෙනි කොටසේදී දෙවෙනි කොටසේදී XO2 සහ X2O5 වියෝජන ප්‍රතික්‍රියාව එසොරි වියෝජන ප්‍රතික්‍රියාවේ දෙවෙනි කොටසේදී කියන්නේ ආරම්භක වායු මිශ්‍රණ XO2 සහ X2O5 අතර මවුල අනුපාතය. ඒතකොට XO2 මවුල බෙදීම X2O5 මවුල ඕක තමයි හොයන්න කියන්නේ. මවුල අනුපාතය. එතකොට මෙයා ඇවිල්ලා XO2 ගත්තේ A කියලා. මෙයා ඇවිල්ලා B. ඒතර අපි දන්නවා A B කියන්නේ 2යි. එතකොට මෙහෙම ගත්තා. එකට 2යි කියලා. නැත්තම් ඕන නම් මෙහෙමත් ලිව්වේ XO2ට X2O5 මවුල අනුපාතය නේ 1ට 2යි. ඔච්චරයි. ඔබ තමයි අපෙන් අහන්නේ පැහැදිලි ගතව. ඔබ තමයි අපෙන් අහන්නේ. රයිට් එතකොට XO2 සහ ඊපස් යනවා XO2 සහ X2O5 ආංශික පීඩන මොනවද කියලා. හරිම සරලයි. මේ මවුල අනුපාතයනේ මේ යාම. මේ මවුල අනුපාතයෙන් අපිට ගත්ත හැකි මවුල අනුපාතය කියන්නේ එතකොට ඔක්කොම මෙතන 3යි. පොඩි කාලේ ඉගෙන ගන්නවා හරි. එතකොට XO2 ගේ මවුල භාගය තමයි මේ අපි ගන්න. XXO2 මවුල භාගය ටග් ගාලා නිකම්ම ගත්ත හැකි කොහමද? XS2O X XO2 3යි 3ෙන් එකක් මෙයා මේ ඔක්කොම 1යි 2යි 1යි 3යි 3ෙන් එකක් XO2 පැහැදිලි ගත්තා ඊළඟට X2O5 XX2O5 හරි එතකොට මේක කියන්නේ 3ෙන් 2ක් එයා හරි පැහැදිලි ගත්තා 3ෙන් 2ක් එයා 3ෙන් 2ක් මවුල අනුපාතය දැන් අරක ඊටම වැදගත් හරි ඒ කියන්නේ AB = 2යි A කියන සම්බන්ධය B සමානයි 2A කියන සම්බන්ධිතාවය වැදගත් එකක්. එතකොට B සමානයි 2A කියන සම්බන්ධය මේක ඊටම වැදගත්. ඒක නැතුව ඉස්සරහට යන්න බෑ. එතකොට මේගොල්ලන්ගේ ආංශික පීඩන තමයි හොයන්නේ දැන්.
කෙනෙක්ට මේක පැටලෙන්න පුළුවන් මෙහෙම මවුල අනුපාතය හොයාගත්තට පස්සේ අපිට මවුල භාග හොයාගන්න පුළුවන් නේ මෙහෙමයි කරන්නේ මේ දෙක එකතු කරන්න එතකොට 3යි ඔක්කොම ඊට පස්සේ 3න් 1ක් මෙහා 3න් 2ක් මෙහා එහෙමයි ගන්න ඒවත් ඒක තමයි මවුල භාගය මවුල අනුපාතය ගත්තට පස්සේ බොහොම ලේසියෙන් මවුල භාගය ගන්න පුළුවන් හරි එසේ මවුල භාගය දන්නවනම් අපිට අග්ගාල ආංශික බින්නේ ගන්න පුළුවන් මේ XO2 ගේ ආංශික බින්නේ කියන්නේ XO2 ගේ මවුල භාගය වැඩි කරනවා එයාගේ මුළු පීඩ නෙමෙයි 1.0 बिंदु अट वैडिकीम दहाय पाय प्लस कल गपेना बिंदु तुनाय हय मेदन बिंदु तुनाय हय वैडिकीम दहाय पाय प्लस कल पी एक्स टू ओ फाइव तुनें देखाय वैडिकीम मे आगे मौल भाग्य तुनें देखा एक वैडिकरण मे आगे मुड़ पीने आरंभक पद्धति ने आई नी वैडिकीम दहाय पाय प्लस कल तुने के बेला बिंदु तुनाय हया देखा बिंदु हाथा देखा वैडिकीम दहाय पाय राइट नेल वेरी हरने और वेरी हरी इधर मेथड जरा हम बोल रहे हैं दागन पुलान टक डाला इधर से आवश्यक पद्धति दिया हम वेरी हरी मले ऐसी दें एडी का तमंग कोमो तो कराने के लिए किया ना राइट तो कोटा तुमने निकोटा सेट सॉरी हफ्ते में निकोटा सेट आंतरिक कोटा से लुप्तरे मामे हम डे ना आंतरिक कोटा से लुप्तरे हो X2O3 සහ X2O3 නේ අවසන් පද්ධතිය තියෙන්නේ ඒගොල්ලන්ගේ ආංශික පින්නෝහන්ඩ කියලා තමයි කියන්නේ. එතකොට හරිම සරලයි X2O3 ට O2 අනුපාතය ගන්න. ඒ කියන්නේ A වැදීම 2යි ධන B නේ මෙයාගේ මවුල ගන්න. මවුල අනුපාතය ගන්න මෙයා. එයාගේ මවුල ගන්නට මෙයාගේ මවුල ගන්න ධන අනුපාතය මේ ගන්න B. right? එතකොට B කියන්නේ 2යි A නේ. එතකොට A වැදීම 2 ධන 2යි A ට මේ හරිම සරලයි ඈ ඒ විදිහම හතර දැන් ගා ආදේශ කිල්ලක් විතරයි දෙන්නේ හරි එතකොට මේක දෙවරද්දේ 4යි 4යි මේ පොදු හරය ගත්තොත් දෙවරද්දේ 4යි 4යි 1යි 5යි 5යි a වැදීම 2යි මේක 4ද්දේ 8යි 8යි මේකයි 9යි 9යි a වැදීම 4යි එතකොට කැපෙනවා 2යි කියලා මේ a ට a කපලා යනවා 2 මේ මැදට යනවා 10යි 10ට 9යි එතකොට ඔක්කොම කීයද 19යි එතකොට x2o3 ගේ මවුල භාගය කීයද x2o3 ගේ මවුල භාගය කියන්නේ ඔක්කොම 19 මේකෙන් 10ක් එයා. පැහැදිලි කතා. ඊට පස්සේ x o2 ගේ මවුල භාගය කියන්නේ කීයද? 19යි. ඔක්කොම මේ දෙකම එකතු 19 9ක් එයා. හරි. එනවා මවුල භාගය. පැහැදිලි කතා. ඊට පස්සේ ටග් ගාලා x2o3 ගේ ආංශික පීඩනය කියන්නේ x2o3 ගේ මවුල භාගයේ වාරයක් මුළු පීඩනය. මුළු පීඩනය. එතකොට මේක සුළු කරන්න වෙනවා. සුළු කරපුවා සුළු කරලා දාමු. එතකොට XO2 ගේ ආංශික පී සෝරි XO2 නෙමෙයි O2 ගේ ආංශික පී ඉන්නේ කියන්නේ O2 ගේ මවුල භාගය 19ට 9යි වැඩි කිරීම මුළු පී ඉන්නේ 2.3යි 7යි 5 වැඩි කිරීම 10යි 5යි පැස්කල්. එතකොට බලමු දැන් මේවා සුළු කරාට පස්සේ නා ගැන් කොහොමද එන්නේ කියලා. රයිට් එතකොට මෙතෙන්ට එනවා 1.125 වැඩි කිරීම 10යි 5යි පැස්කල් කියලා O2 ගේ ආංශික පීඩනේ X2O3 ගේ ආංශික පීඩනේනවා 1.25 වැඩි කිරීම 10යි 5යි පැස්කල් කියලා ඔය මම සුළු කරලා ලිව්වේ. හරි. ඔන්න පේපර් එක සම්පූර්ණයෙන්ම කතා කරලා ඉවරයි. අපි මේවා පේපර් එක රචනා පේපර් එකත් හරි. මේ ටික අවශ්‍යව දා ගන්න ඕගොල්ලෝ වීඩියෝ පෝස්ට් කරලා දා ගන්න පුළුවන් නේ. එතකොට මේ පේපර් එක මේ පේපර් හැම එකක්ම වෙලාව තියලා කරන්න විවරණ තියෙන පේපර් කරන්න. ඒ කියන්නේ හදන විදිය තියෙන්න ඕනේ. මේක තමයි කියලා දුන්නේ. එතකොට අවශ්‍ය නෝට් දාගෙන මේ පොළවල ලියා ගන්න ඕන හොඳයි. එතකොට පේපර් එක ඇතුළටම දාලා තියා ගන්න පුළුවන්. එතකොට විභාගෙ ලඟ වෙලා පේපර් ටික බලපුවම හොඳටම ඇති. හරි.